අයිබවන් ඔබ පිළිගන්නවා යථාරූප වැඩසටහන වෙනුවෙන්. අද මට මේ වැඩසටහන පිළිබඳව හඳුන්වා දෙන්න වෙන්නේ ටිකක් වෙනස් විදිහට. මොකද අපි විද්‍යාව හා සමපාත නොවන විද්‍යාවට එරෙහි වෙච්ච නැත්නම් ඊට සමපාත නොවන වෙනත් කාරණා පිළිබඳ වෙනත් විෂයන් පිළිබඳ විශ්වාසයන් පිළිබඳව අපි විද්‍යාත්මක විමර්ශනය ඔස්සේ යථාර්ථය පැහැදිලි කරගන්න උත්සාහ කරා යථාරූප වැඩසටහනේදී. ඒක ඔබ දන්නවා. හැබැයි අද ඊට වඩා වෙනස්. ඒ තමයි විද්‍යාවෙන්ම මතුවුණු කාරණයක් කෙරේ විද්‍යාත්මක විමර්ශනයක් යලි කරන්න අපි සූදානම් වෙන අවස්ථාවක්. මම මෙහෙම කියන්නම්කෝ. ඔබට මතක නම් මීට පෙර යථාරූප වැඩසටහනකදී අපි වෙනත් මාතෘකාවක් සාකච්ඡාවට ගන්න අතරතුර මතයක් එනවා. මිනිසා පළමු වතාවට සඳ මත පා තැබූ අවස්ථාව, එහෙම නැත්නම් ඒ සිදුවීම පිළිබඳව එහෙම දෙයක් සිද්ධ වෙලා නැහැ, ඒක මිත්‍යාවක් කියන කාරණේ මත වෙනවා. මේ කාරණේ මත කරන්නේ කොළඹ විශ්වවිද්‍යාලයේ ශ්‍රීපාලි මණ්ඩපේ ජ්‍යෙෂ්ඨ කථික ආචාර්ය ටියුඩර් වීරසිංහ මහත්මයා. එදා අපට මේ පිළිබඳ වැඩිපුර කතා කරන්න විමර්ශනය කරන්න වෙලාවක් තිබුණේ නැහැ. මොකද වෙනත් මාතෘකාවක අපි හිටපු නිසා. හැබැයි අපි ඔබට පොරොන්දුවක් ලබා දුන්නා මේ මතුවුණු කාරණේ පිළිබඳව අපි වෙන දවසකදී සාකච්ඡා කරමු කියලා. ඉන්නේ පොරොන්දුව අපි අද ඉටු කරන්නයි සූදානම් වෙන්නේ. මේ මාතෘකාව ටිකක් ආන්දෝලනාත්මක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබ තුළ තියෙන විශ්වාසය පිළිබඳව යලි කියවන්න ඔබට ලැබෙන අවස්ථාවක් වෙන්න පුළුවන්. මොකද පොතපතින් අපි සංගරා තුළින් එහෙම නැත්නම් වෙනත් විද්‍යා ප්‍රබන්ධ හරහා අපි දැන කියාගත්ත පොත්පත ඉගෙනගත්ත කාරණාවලට පටහැන දේවල් අද ඔබට මේ සාකච්ඡාව තුළ මතු වෙන්න පුළුවන්. හැබැයි මේක බොහොම ආකර්ෂණීය වැඩසටහනක් බවට පත්වේවි. ගොඩක් දෙනෙක් තුළ තියෙන දැනුම තවත් වැඩි කරගන්න මේක හේතුවක් වෙයි කියලා අපි විශ්වාස කරනවා. එහෙමනම් අපි එවනුවෙන් විද්වතුන් හතර දෙනෙකුට අද යථාරූප වැඩසටහනට ආරාධනා කළා. මේ මාතෘකාව ඒ තමයි ඇත්තටම මිනිසා මුල්ම වතාවට, ඒ කියන්නේ 1969 ජූලි 20 සඳ මත පළමු පියවර තැබුවේ නැද්ද, ඒක මිත්‍යාවක්ද, ඒ ගැන මතු අදහස් විමසන්නයි අපි සූදානම් වෙන්නේ. අපි ආරාධනා කළා කොළඹ විශ්වවිද්‍යාලයේ ශ්‍රීපාලි මණ්ඩපේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය ආචාර්ය ටියුඩර් වීරසිංහ මහත්මයාට, ඒ වගේම කොළඹ විශ්වවිද්‍යාලයේ භෞතික විද්‍යා අධ්‍යනාංශයේ තාරකා විද්‍යාව හා අභ්‍යවකාශ විද්‍යා ඒකකයේ අධ්‍යක්ෂ මහාචාර්ය චන්දන ජයරත්න මහත්මයාට, ඒ වගේම නාසා ආයතනයේ හිටපු තාරකා විද්‍යාඥ ආචාර්ය කාවන් රත්නතුංග මහත්මයාට, ඒත් එක්කම කොළඹ විශ්වවිද්‍යාලයේ ශ්‍රීපාලි මණ්ඩපේ බාහිර කථිකාචාර්ය දර්ශන අශෝක කුමාර මහත්මයාටත් අපි ආරාධනා කළා. ඔබ හතර දෙනාම තම ගෞරවයෙන් අපි පිළිගන්නවා යථාරූප වැඩසටහන වෙනුවෙන්. දැන් මේ විද්‍යාත්මක කරුණු පිළිබඳ ලෝකයේ විවිධ සාකච්ඡා සංවාද පවතිනවා. අපි සඳ පිළිබඳ කතා කරන්න කලින් මේ පෘථුවිය පිළිබඳව මතුවලා තියෙන අදහසකින් අපේ සාකච්ඡාව පටන් ගන්න ඕනේ කියලා මට හිතුණා. ඒ තමයි දැන් කොයිතරම් දුරට හේතු සාධක මතුවලා තිබුණත්, කොයිතරම් දුරට ඒවා ඔප්පු කරන්න හැකියාව ලැබුණත්, ඔබ දන්නවා මේ වෙනකොට පෘථුවිය පැතලි, මේ මහ පොළොව පැතලි කියන පිරිසක් ලෝකයේ තුල ඉන්නවා. ඒ අය ඒ වෙනුවෙන් විවිධ කාරණා ඉදිරිපත් කරනවා. ඒ විතරක් නෙමේ, විවිධ සංගම් හරහා පවා මේ විද්‍යාත්මක කාරණා පිළිබඳ ඔවුන්ගේ අදහස ඔවුන් ප්‍රකාශ කරමින් සිටිනවා. අපේ නිසා සඳ පිළිබඳව කතා කරන්න කලින් පෘථුවිය පිළිබඳවත් විවිධ පුද්ගලයන් අදහස් පළ කරන මා කැමති ආචාර්ය ටියුඩර් වීරසිංහගෙන් මෙන්න මෙවැනි කාරණා පිළිබඳව, නැත්නම් මේ විද්‍යාත්මක කාරණා පිළිබඳව විවිධ පැතිවලින් නැත්නම් වෙනස් කවුණුවලින් කතා බහ කිරීම ලෝකයේ දකින්නට පුළුවන්. මේ පෘථුවිය පිළිබඳවත් ඔවුන් එහෙම අදහස් පළ කරනවා. මොකක්ද ඔබතුමා ඒ පිළිබඳව හිතන්නේ? විද්‍යාව කියලා කියන්නේ එක නූතන අදහසක්, ඒ කියන්නේ නූතන සංකල්පයක් ඇත්ත වශයෙන්ම විද්‍යාත්මක චින්තනය. දැන් විද්‍යාත්මක චින්තනය වල පැරණි අපි කියන්නේ පුරාණ වෘත්තිය, එතනින් ගියාම ආගමික චින්තනය, ඒ වගේම වෙනත් ඔය සාහිත්‍යක චින්තන ධාරාවන් තියෙනවා, හුඟක් පැරණි ඇත්ත වශයෙන්ම. දැන් මිනිස්යාගේ මුල්ම, ඒ කියන්නේ යථාර්ථයට මිනිස්යා සම්බන්ධ වෙන මුල්ම ස්වරූපය තමයි මිත් කියන එක. නැත්නම් මිතොලොජි, එහෙම නැත්නම් අපි කියන්නේ පුරාණෝත්ය කියන එක. ඒකට ඒක තමයි පළවෙනිම ස්වරූපය. ඊට පස්සේ ඒකෙන් අංගසි කාලෙ මිනිස්සු ජීවත් වුණා, වැඩගත්තා, අදත් එක පවතිලා තියෙනවා ඇත්ත වශයෙන්ම. ඊට පස්සේ කාලයක් යනකොට මිනිස්සුගේ අත්දැකීම් එක්ක, එක්ස්පීරියන්ස් එක්ක ඊළඟට වර්ධනය වෙනවා, සමාජයේ දියුණු වෙනවා. ඒකත් එක්කම තවදුරටත් මිත් කියන ඒ ප්‍රවේශයට, එහෙම නැත්නම් ඒ
ක්‍රමවේදයට ලෝකේ පැහැදිලි කිරීමට පැහැදිලි කරන තවදුරටත් නොහැකි වුණා. ඒ කියන්නේ යම්කිසි ප්‍රතිවිරෝධයක් මතුවෙන්න පටන් ගත්තා යථාර්ථය හා මිනිසුන්ගේ අත්දැකීම් අතර මිත්‍ර ගැත්තා. ඊට පස්සේ ඒ තැනට ආවා ආගම. ආගමික විඥානය, එහෙම නැත්නම් ආගම දෘෂ්ටිය. ඒතොර ඒ කියන්නේ දැන් මම මේ කියන්නේ එතකොට දැන් ක්‍රිස්තු පූර්ව 6 වෙනි සහ 2 වෙනි ඔය කාලය ඇතුලේ දැන් විසම් බුදුන් වහන්සේ එහෙම පැරණි ග්‍රීසියේ බලනකොට ඔන්න ක්‍රමානුකූලව ඔය අපි කියන්නේ පුරාණ උත්තිවේදී චින්තනයේ ඉඳන් අපි කියන්නේ රැෂනල් තින්කින් එකට එහෙම නැත්නම් බොහොම සබුද්ධික චින්තනයකට ප්‍රවිෂ්ට වෙන්න පටන් ගන්න මානවයත් වශයෙන් සබුද්ධික චින්තනය කියලා කියන්නේ දැන් අපි කියමු දැන් මිත්‍යා චින්තනය කියලා කියන්නේ ඒක බලන්නේ දැන් උදාහරණයක් විදිහට දැන් මෙතන අපි කියමු දැන් කළු සුදු ගෑනු පිරිමි උස මිති අන්න විදිහ ඒකට ඒක අනුව තමයි ලෝකෙ තේරුම් ගන්නෙ. ඒතොර විද්‍යා ඒතොර දැන් අපි කියවන ක්‍රිස්තු පූර්ව 6 වෙනි වසරේ විතර විද්‍යාත්මක චින්තන විද්‍යාම චින්තන කියන්නේ සබුද්ධික වාද චින්තනයේ පටන් ගත්තට පස්සේ මිනිස්සු ලෝකෙදී බලන්න පටන් ගන්න විසම ආගම හුඟක් වෙලාවට හේතුඵලවාදී විදිහට මේ හේතුව නිසා මේක ඇති වෙනවා බුද්ධාගම මුල් බුදුදහම එක පැහැදිලිවම බොහොම රැෂනල් බොහොම සබුද්ධිකවාදී චින්තන පද්ධතියක් ඇත්ත වශයෙන්ම ඒක නමුත් සම්පූර්ණ මේ විදිහ. ඊට පස්සේ ඒකටත් යම් කිසි කාලයක් යනකොට ලෝකේ පැහැදිලි ගන්න බැරුව යනවා ඇත්ත වශයෙන්ම. ඒතර වෙනකොට ඊට පස්සේ දැන් ක්‍රිස්තු පූර්ව 6 වෙනි සතියේ බුද්ධාගම බිහි වෙනවා. ඊළඟට දැන් මීට අවුරුදු 2000 ගන්න කලින් ක්‍රිස්තියානිගම බිහි වෙනවා. ඒකේ පෘථිවිය පිළිබඳ අදහසක් ආවා. පෘථිවිය තමයි විශ්වයේ කේන්ද්‍රය. ඒකට කියන්නේ භූකේන්ද්‍රවාදය. ඇත්ත වශයෙන්ම ඒක පෘථිවිය ඉඳන් තමයි අනිත් සියල්ලම මෙහෙ වෙන්නේ. එහෙම නැත්නම් ඔක්කොම ඒක පෘථිවියම එනකොට ස්වභාවයම අවේද. ඉතින් ඒ වගේ අත. ඊළඟ මිනිස්සු කල්පනා කරන්න පටන් ගත්තා පෘථිවිය කියන දැන් බැලු බැලුනට පේනවා නිකන් මේක පෙතලිය දැන් මිනිස්සු මේක ඉන්නවා මේක තැටියක් වගේ පෙතලිය. තුර පෙතලි මේක. ඒක මිනිස්සුගේ අත්දැකීමනේ එක්ස්පීරියන්ස් එක. ඒ වගේම මිනිසුන්ට පේන පටන් ගත්ත දැන් පෘථිවිය ඉන්නවා මේ උදේට නැගෙනහිරෙන් ඉර පායනවා හවසට බස් නැගින් බහලා යනවා. බලුවම පෘථිවිය එහෙම්ම තියෙනවා ඉර ගමන් කරන පෘථිවිය වටේ. ඔන්න එතකොට දැන් ප්‍රත්‍යක්ෂ වෙන වැඩි මේක. ඒ කියන්නේ ඒක එතකොට ඔන්න මිනිස්සු කල්පනා කළා එතකොට මේ සූර්යා පෘථිවි වටේ කරගෙන යනවා කියන්නේ. ඒ වගේ මේ අදහසක් ඒ විදිහට. ඒවත් එහෙම ඇවිල්ලා ඊට පස්සේ දැන් ඔය වගේ අවුරුදු දහස් ගාණක් ওই චින්තනේ ওই වගේ විවිධ චින්තන තියෙනවා. තිබිලවිල්ලා යම්කිසි ආකාරයක විද්‍යාත්මක චින්තනය ඇත්ත වශයෙන්ම පහළ වෙන්න පටන් ගන්නවා විශේෂයෙන්ම නූතන යුගයත් එක්කම විතර පොඩ්ඩක් ඊට එහාට මධ්‍යතන යුගයේ අවසාන වාගේ වගේ. ඒතර විද්‍යාත්මක චින්තනයේදී බොහොම වැදගත් වෙන්නේ හැම ප්‍රපංචයක්ම හැම සංසිද්ධියක්ම එහි තියෙන ඒකේ හැසිරීම ඒකේ චලනය එහි තියෙන අභ්‍යන්තර නියමයන් ඔස්සේ පැහැදිලි කිරීම. ඒක තමයි විද්‍යාත්මක චින්තනය කියන්නේ. උදාහරණයක් විදිහට අපි ගත්තොත් මොකද්ද නියමයක් කියලා කියන්නේ? නියමයක් කියලා කියන්නේ යම් කිසි දෙයක් ප්‍රත්‍යවර්තිතව සිදුවීම. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට දැන් මම දැන් මෙතන මල් ළඟ ගත්තේ මොකක්ද කියලා මේක උඩ දැම්ම බිමට වැටෙනවා. මයි පෑන තියෙනවා. ආයෙත් දැම්මොත් ආයෙත් බිමට වැටෙනවා. ඒ කියන්නේ නැවත නැවත සිදුවීම. ඒක නියමයක්. ඒක කියනවා ගුරුත්වාකර්ෂණ නියම කියලා. අපිට නියමෙ පේන්නේ නැහැ. සිද්ධිය පේන්නේ. වස්තු අතර සම්බන්ධය විතරයි පේන්නේ නැත්තේ වාසේ. එතකොට ඒ විදිහ. එතකොට ඒ වගේ විද්‍යාඥයන්ගේ චින්තනයේ මේ මිනිසුන්ගේ භාවිතයත් එක්ක නිෂ්පාදන ක්‍රියාවලිය වර්ධනය වීමත් එක්කම අර චින්තනයේ දියුණුවත් එක්කම විද්‍යාත්මක චින්තනයේ පහළ වෙනවා. ඔන්න විද්‍යාත්මක චින්තනයේ පහළ වුණාට පස්සේ තමයි මිනිස්සු යම් කිසි දේවල් අපි කියුවාගේ අර අපි අවට තියෙන ලෝකයේ විශ්වයේ එහෙම නැත්නම් හැමතැනම තියෙන නියමයන් අනාවරණය කරන්න පටන් ගන්නවා. ඒක විද්‍යාව කියලා කියන්නේ අන් කිසිවක් නෙමෙයි නියමයන් අනාවරණය කිරීම. ඒතකොට නියමයන් කියන ඒවා ඔබට එකක් මට එකක් වෙන්න බෑ. නියමයේ කාටත් එකයි. අපි පැරන්හයිටන්ස් එක 100 ජලයේ වාෂ්ප වෙනවනේ ඒක ඇමරිකා විදිහත් එකයි මෙහිදිත් එකයි උදේර ගලත් එකයි හවසර ගලත් එකයි. ඒක නියමයක් එතකොට. මේ විදිහට තමයි ඉතින්. ඒතකොට ඒකට කියන අපි විද්‍යාත්මක දැනුමක් කියලා. කියන්නේ විද්‍යාත්මක දැනුම කියලා කියන්නේ යම් කිසි යථාර්ථ යම් කිසි පැතිකඩක් පිළිබඳව පද්ධතිකරණය කරන ලද්ද යම් කිසි විධිමත් නැවත ඕනනම් අපිට කරලා බලන්න පුළුවන් අත්දහ බලන්න පුළුවන් දැනුම් සම්භාරයක්. අන්න එක තමයි විද්‍යාව බැරි වෙනස දින. අනිත් අර මිත්‍යා ධර්මයට එහෙම එකක් ඒක අදහසක් නෑ ඇත්ත වශයෙන්ම විද්‍යාත්මක. එතකොට දැන් ඒ විදිහට තමයි මිනිස්සු විද්‍යාත්මක චින්තනයේ පිළිබඳ අදහස මුලින්ම වර්ධනය කරගන්නේ. එතකොට දැන් අපි කිව්වේ අපි වැඩසටහනකදී අපි කිව්වා දැන් මේ අපිට දැන් අපි ඔබතුමා කිව්වා වගේ දැන් සමහර දැන් විද්‍යාවෙන් තහවුරු කළ කාරණාවන් දැන් පෘථිවිය පිළිබඳව විද්‍යාව තහවුරු කරන එක ගෝලාකාරයක් කියන හැබැයි තාමත් මේ මතය පිළි නොගන්න පිරිසක් සමාජය තුළ ඉන්නවා. ඒකෙන් තාමත් උන් කියන පෘථිවිය පැතලී කියලා. එහෙම පිරිස ඉන්නවා. දැන් ඒ කියන්නේ ඒක ඉන්න පුළුවන් උදාහරණයක් විදිහට දැන් ඒ කියන්නේ දැන් මිනිස්සු දැන් ඒ කියන්නේ දැන් විද්‍යාත්මක චින්තනය හා
සාමාන්‍ය චින්තනය අතර තියෙන වෙනස තේරුම් ගන්න අවශ්‍යයි. එහෙම නැත්නම් එතකොට අපි අර කිව්වේ අර මිත් වගේ මිනිසුන්ගේ අපි චින්තනයේ ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. කියන්නේ අපේ අත්දැකීම් එක්ක සාමාන්‍ය විදිහට අපි හිතන විදිහක් තියෙනවා. ඒතකොට ඒක ගොඩනගන්නේ අපේ සාමාන්‍ය ව්‍යවහාරික භාෂාවත් එක්ක. ඒතකොට මේ ව්‍යවහාරික භාෂාව ඕනම චින්තනයකට පදනම් වෙන භාෂාව. ඒතකොට භාෂාවත් එක්ක තමයි ඒක ගොඩනගන්නේ. අපි කියනවා උදාහරණයක් විදිහට අපි කියනවා නිදහස. දැන් නිදහස කිව්වහම දැන් සාමාන්‍ය මිනිහෙකුට කිව්වම තේරෙන්න පුළුවන් අපිට ඕන දෙයක් කරන්න තියෙන නිදහස. හරි. ඕන ඒක තමයි නිදහස. හැබැයි අපි විද්‍යාත්මක විදිහට නිදහස කියලා කියන්නේ එහෙම එකක් නෙමෙයි. නිදහස කියලා කියන එක අපි එතකොට සාමාන්‍ය භාෂාවේ තියෙන වචනේ නිදහස අපි කියන ස්වභාවික භාෂාවේ තියෙන වචනේ නිදහස විද්‍යාත්මක භාෂාවට එනකොට ඒක නැවත අපි සකස් කරලා ගන්න ඕනේ. කොහොම සකස් කරන්නේ? සකස් කරන්නේ අන් කිසිවක් විදිහට නෙමෙයි විද්‍යාවේ ක්‍රමවේදයේ හා තර්කනයේ තියෙන විධික්‍රම වලට අනුව තමයි අපි මේ භාෂාව සකස් කරන්නේ. ඒකට කියන විද්‍යාත්මක භාෂාව කියලා. ඒතකොට භෞතික විද්‍යාවට තමන්ගේ භාෂාවක් තියෙනවා, සමාජ විද්‍යාවට තමන්ගේ භාෂාවක් තියෙනවා, අවකාශ විද්‍යාවට අභ්‍යවකාශ විද්‍යාවට තමන්ගේ භාෂාවක් තියෙනවා. ඒතකොට මේ හැම වචනයකටම සංකල්පයකට නිශ්චිත අර්ථයක් තියෙනවා. ඒතකොට ඒකත් එක තමයි අපි ගන්න දෙන්නේ. ඒතකොට විද්‍යාත්මක චින්තනය කියන එක අර ඔබ කිව්වා වගේ දසලක සංඛ්‍යාත සංහතිකයින්ට සාමාන්‍ය මැසස්ලට ගෝචර වෙන එකක් නෙමෙයි. ගෝචර වෙන්නේ ඒගොල්ලෝ මේව කටයුතු කරන්නේ වැඩිමනුත් ආගමික චින්තනය, එහෙම නැත්නම් අර පුරාණෝත් එක මගේ සාමාන්‍ය චින්තනෙත් එක්ක. ඒතර විද්‍යාත්මක චින්තනයේට යම් කිසි ශික්ෂණයක් අවශ්‍යයි. දැන් උදාහරණයක් අපි කිව්ව දැන් අපිට දැන් මම සංගීත නැත්නම් මට බෑ උත්තර ಭಾರತ සංගීත රස විඳින්න මට බෑ බැලේට් එකක් බලලා රස විඳින්න මම නර්තනය කරන්න. මොකද ඒක වෙනම හදාරන්න ඕනේ. හදාරලා ඒ ශික්ෂණයම ලබා ගන්න ඕනේ. ඒතර බටහිර අධ්‍යාපන කියන එකේ තියෙන මූලික එක තමයි අපේ මනස ශික්ෂණය කරන්න ඕනේ කියන එක. පෙරදිග එක නෑ. එතකොට ඒ අනුව තමයි අපි විද්‍යාත්මක චින්තනය ගොඩනගා ගන්න. එතකොට ඒ අනුව අපිට එතකොට යථාර්ථයේ තියෙන අපේ අර කිව්වාගේ මේක සත්‍යද මේක අසත්‍යද යථාර්ථය පිළිබඳ මොකද්ද අදහස කියන එක අපි ග්‍රහණය කරගන්නේ ස්වභාවික භාෂාවෙන් නෙමෙයි කෘත්‍රිම භාෂාවෙන්. කෘත්‍රිම භාෂාව කියන්නේ ස්වභාවික භාෂාව පදනම් කරගෙන අපි හදාගත්ත අර විද්‍යාවේ ක්‍රමවේදයට හා තර්කෙන්ට හදාගත්ත භාෂාව තමයි කරන්නේ. මට මොහොතක් දෙන්න අපි වෙලාව බලමු. එකතුවක් කියන්නේ ඉතිරියක්. commercial credit මනුදම් පෙරට මූල්‍ය සමාගම. හොඳයි. අපි දැන් මේ විද්‍යාත්මක මතවාද පිළිබඳ විද්‍යාත්මක කරුණු පිළිබඳව සමාජය තුළ නැත්නම් මුළු මහත් ලෝකයේ තුළම විවිධ කණ්ඩායම් මත කරන අදහස් පිළිබඳ අපි මුලින්ම අපි පුරි අවබෝධයක් ලබා ගත්තේ. ඒ අතර ආචාර්ය කාවන් රත්නතුංග අපිත් එක්ක ඉන්නවා. අපි ඔබතුමාටත් කැමති දැන් මේ විද්‍යාත්මක කරුණු පිළිබඳව විකල්ප අදහස් මතුවීම එක්තරාවදයකින් මේ විද්‍යාව පිළිබඳ උනන්දුවක් දක්වන අයට තමන්ගේ මතය තහවුරු කරගන්න නැත්නම් ඒ පිළිබඳව වැඩිපුරක් තොරතුරු ලබා ගන්නත් ඒක හේතුවක් වුණා. සහ අද දවසේදී අපේ වැඩසටහනේ අරමුණත් මේ විද්‍යාත්මක විමර්ශනය ඔස්සේ යථාර්ථය පැහැදිලි කර ගැනීම. විද්‍යාත්මකින් ඔප්පු කරපු කාරණා ගැන තියෙන විකල්ප අදහස් සම්බන්ධයෙන් පවතින තත්ත්වය පිළිබඳ අපි කැමති ඔබතුමාගෙන් විශේෂයෙන්ම පෘථිවිය පැතලිය කියන කාරණය ගැන මතුවන අදහස පිළිබඳ. දැන් පෘථිවිය පැතලිය කියන අදහස ගොඩක් දැන් අවුරුදු 100කට 150කට 1880 පොතක් ලිව්වා. ඒක විශාල පොතක් ලිව්වා මේ පෘථිවිය පැතලිය කියලා ඒක ඔප්පු කරන්න. ඊට පස්සේ මේක 1970 ගණන් වල ආයත් වර්ධනය වෙලා කැලිෆෝනියාවේ හිටිය පෞද්ගලිකයෙක් එයා මේ ලෝකෙ පැතිලි කියලා කතන්දරේ පටන් ගත්තා. එතකොට එතන තමයි ප්‍රශ්නයක් උනේ හඳට ගිහිල්ලා පෘථිවිය ගෝලාකාර කියලා දැක්කට පස්සේ දැන් මේක ප්‍රශ්නයක් වුණා. ඉතින් එයා ඇත්තටම ඊට පස්සේ ප්‍රශ්න කළා හඳට ගියේ නෑ. මේක ආතර් සී ක්ලාක් ක්‍රියපු ස්ක්‍රීන් ප්ලේ එකක කුබ්‍රික් හදපු මූවි එකක් කියලා 1970 ගණන් වලම කිව්වා. මටත් මතකයි ඒක ගැන ආතර් සී ක්ලාක් එකත් කතා කරන මේක මේ කතන්දරේ. එයාටත් ඉතින් ගොඩක් හිනා වෙන්න ගතා. එයා තමයි ඇත්තටම ස්ක්‍රීන් ප්ලේ එක ලිව්වේ කියලා. ඉතින් ඊට පස්සේ මේක 2001 විතර මේක විශාල ටීවී ප්‍රෝග්‍රෑම් එකකට ගියා ඇමරිකාවේ. ඒකෙන් තමයි මේ කතන්දරේ තවත් වර්ධනය වෙලා මේ හඳට නොගියන ගියා කියලා කතන්දරේ තියෙන්නේ. දැන් අපිට විශ්වාස කීපයක්ම සමහර අය අතර තියෙනවා. එක පොඩි කොටසකට ලෝකේ පැතිලි කියලා හිතනවා. ඊට වැඩිය විශාල ප්‍රමාණයක් විශ්වාස කරනවා ලෝකයේ අවුරුදු 6000ක් විතරයි පරණ කියලා. ඉතින් ඒ විශ්වාසය තියෙනවා ඇමරිකාවේ ජනගහනයෙන් 40% කියලා මේ පෘථිවිය පැතලි කියලා.
ඉතින් ඒ වගේ ඊට පස්සේ සමහරහයක් පෘථිවිය කේන්ද්‍රීය කර විශ්වය වටේට තියෙනවා කියලා විශ්වාස කරනවා. මේ ප්‍රෝග්‍රෑම් කීපයකට පෙරද අපේ මේ ප්‍රෝග්‍රෑම් එකට ධර්මංගොඩ ඇවිල්ලා කිව්වා හඳේ හාවෙක් ඇඳලා තියෙනවා ඉර පෘථිවිය වටේ යනවා කියලා. ඉතින් එයාට පේන දේ කෙලින්ම එයා පිළිගත්තා. ඉතින් මම හිතන හැටියට මේක ප්‍රශ්නේ වෙන්නේ විශ්වාස දැන් විද්‍යාව නොදන එක්කෙනෙකුට විද්‍යාවෙන් කියන දේවල් නිකන් ආගමක් වගේ විශ්වාස කරන්න හරි නොකරන කරන්නයි වෙන්නේ. මොකද ඒක ගැන හිතලා බලලා කියන සමහර විට තේරෙන් ගන්න පුළුවන්. ඒත් එහෙම තේරෙන්නේ නැත්නම් ඒක කවුරු හරි කියන හින්දා විශ්වාසය මත පිළිගන්නේ තියෙන කරුණයක්. ඒකින්ද ඒ වගේ වෙලාවක හඳට ගියාද නොගියාද පෘථිවිය අවුරුදු 6000ක් පරණද බිලියන 4500ක් පරණද කියලා දෙක අතර වෙනස තෝරගන්න බැරි නම් එතකොට ආගමක් වශයෙන් විශ්වාස කරන්න ඕනේ. ඒ වෙලාවට ඉතින් විද්‍යාවත් වෙන ආගමකට වැඩිය වෙනසක් වගේ පේන්නේ. ඇත්තටම වෙනසක් වගේ තෝරලා දෙන්න පුළුවන් විද්‍යාවෙන් අපි හැමතිස්සම වෙනස් වෙන එක. ඒ කියන්නේ අපේ දැනුම දැන් තියෙන එකට වැඩිය ඉස්සර තිබුණ එක අඩුයි. හැම අවුරුදු 10කට විතර අපි විද්‍යාව ගැන වැඩිය දියුණුවක් දන්නවා. ඉතින් අර පරණ විශ්වාස කරපු ඒවා සමහර විට තර්මක් වැරදි කියලා හිතාගෙන අපි අලුත් විද්‍යාවකට හිතන්න පටන් ගන්නවා. මීට අවුරුදු 150කට පෙර ඉර ගැන හිතනකොට අපි දැනගෙන හිටියේ නෑ ඉර කොහොමද ශක්තිය නිපදවන්නේ කියලා. ඒත් ඊට පස්සේ නියෂ්ටිය ෆියුෂන් එනර්ජි ගැන දැනගත්තට පස්සේ දැන් අපි ඒක සම්පූර්ණයෙන්ම තෝරගෙන තියෙනවා ඉර කොහොමද මෙච්චර කාලයකට මෙච්චර ශක්තියක් පිටවන්නේ කියලා. ඉතින් ඒකෙන්ද මේ දැනුම වැඩි වෙන්න මිත්‍යාව අඩු වෙන්න ඕනේ. ඒ විද්‍යාව දන්නේති කට්ටිය ඉන්නවා. ඒගොල්ලෝන් හිතන්නේ විද්‍යාවත් ආගමක් වගේ පිළිගන්න හරි නොපිළිගන්න. ඒ හින්දා මං හිතන්නේ හැටියට මේ විශ්වාස දැන් හඳට නොගියාද ගියාද කියලා කාරණේ මම අන්තර්ජාලයේ කියෙව්වා. ඇමරිකාවේ 6%ක් විතර. ඒ කියන්නේ 10 දෙනෙකුෙන් 6 දෙනෙක් විශ්වාස කරනවා හඳට ගියේ නැහැ කියලා. එංගලන්තේ 25%ක් විශ්වාස කරනවා කියලා ඒ විදිය. රුසියාවේ 28%ක් එහෙම විශ්වාස කරනවා කියලා තමයි අන්තර්ජාලයෙන් මම කියෙව්වද. ඉතින් ඒ හින්දා යථාර්ථය දැනගත්තත් වෙන විදිහට විශ්වාස කරන අය මේ ලෝකේ ඉන්නවා. හොඳයි. එහෙමනම් මේ අපි මේ අද දවසේ කතා කරන මාතෘකාව අලුත් මාතෘකාවක් නෙවෙයි. මේක සෑහෙන කාලයක් තිස්සේ ලෝකයේ තුල කතාබහට ලක් වෙනවා. විවිධ කරුණු කාරණා මතු කරනවා. ඒත් එක්කම ඒ පිළිබඳව සාකච්ඡා වෙමින් පවතින දෙයක්. නමුත් අපි අද යථාරූප වැඩසටහනේදී මේ දෙපැත්තෙන්ම මේ හරහා මතුවන කරුණු පිළිබඳ අපේ අවධානය යොමු කරමු. අපේ දැනුම උදෙසා ඒ විමර්ශනය ඔබට මට වැදගත් වන හින්දා අපි මහාචාර්ය චන්දන ජයරත්න මහත්මයා වෙත යොමන්න දැන් මේ වගේ මතුවන අදහස් මේ භෞතික විද්‍යාවේ හෝ නැත්නම් මේ විද්‍යාත්මකව තහවුරු කරන කාරණා පිළිබඳව කරන විමර්ශනය කොයිතරම් දුරට වැදගත්ද මේ තමන්ගේ දැනුම දියුණු කරගන්න සහ විද්‍යාව පිළිබඳ යම් විශ්වාසයක් ඇති කරගන්න. ඔව් දැන් විද්‍යාව කියලා කියන වචනේ ආයෙ කොහොමද කියනවා සයන්ස්නේ. සයන්ස් කියන වචනේ ග්‍රීක භාෂාවෙන් ස්කීරේ කියන වාක්‍යයෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ. වචනේ ස්කීරේ කියලා හිත ගියාම කියන්නේ සත්‍ය සොයනවා කියන එකයි. ඒත් සත්‍ය සොයන ක්‍රමවේදය දැන් ඔය අර ආචාර්ය චූඩර් කිව්වාගේ දැන් බුදුදහමෙත් තියෙන එකත් ආගමක් කියලා නෙමෙයි දහමක් කියලා කියන්නේ වණ හැටි කොහොමද වෙන්නේ කියන නිහයන් ඒතර හේතුඵලයක් යනවා. මෙතන විද්‍යාවේ තියෙන සත්‍යය යන ක්‍රමය මේ ක්‍රමෙන් වර්ධනය වෙලා දැන් අපි මේ සත්‍යය යන ක්‍රමය මේ කල්පිත නිගමන ක්‍රමය. ඒක පරීක්ෂණයක් කරලා ඒක නිගමනයකට එනවා. දැන් මේක වර්ධනය වුණේ ඇත්ත වශයෙන්ම මේ තාරකා විද්‍යාවෙන් තමයි මේකට පණ පෙව්වේ. ඒ කියනවා මේ අහසෙත් කොහොමද මේ ඉර පායලා බහිනව? තරු පායලා බහිනව. රෑදවල් ඇති වෙනවා. දැන් ඉස්සෙල්ලම මුල්ම කාලේ මිනිස්සු හිතාගන්නේ රෑදවල් ඇති වෙන්නේ පොළොවේ මෙහෙම මැද තියෙනවා අවුරුදු 8000 විතර කලින්.
දෙවියන්ගනාව දෙන්නෙක් ඉන්නවා වටේට, එක්කෙනෙක්ගේ ඇඟ කළු පාටයි යාරගේ තරු හයි කරලා තියෙනවා, අනිත් එක්කෙනෙක්ගේ ඇඟ නිල් පාටයි යාගේ පිහාටු පිහාටු සුදු පාට හයි කරලා තියෙනවා. මේ දෙන්න කරගෙනවා. ඒකල හිතපු චින්තන රටාව. මෙහෙම මිනිස් මේ මෙන්න මේ කුතුහලයේ ඉඳම මේක ඇයි මේ ඇති වෙන්නේ කියලා ටික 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 වර්ධනය වෙලා දැන් අපේ මේ සත්‍ය සොයන ස්කීරිය කියලා කියන්නේ ඒක. සත්‍ය සොයන ක්‍රමවේදී ඒ විද්‍යාත්මක ක්‍රමය යටතේ ඔය 640 තෙලෙස් තමයි ඉස්සෙල්ලාම කිව්වේ ග්‍රීක දාර්ශනිකයෙක් මේ පෘථිවියේ බදසේ කියලා. ඊට කලින් මේ මේ පෘථිවිය රවුන්ද කියලා දන්නෙත් නැහැ. පැතිලිද කියලා දන්නෙත් නැහැ. ඊට කලින් කිව්වේ දෙවියෙක් කියලා. මේක මේ ජීවෝ කියන දෙවියා කියලා. ඉතින් ඒ දේවවාදයෙන් බැහැරව ඇවිදින් පැතලිපුටුව ගැන එයා කිව්වා 640. ඊට පස්සේ දැන් මේ මේ මෑත කාලයේදී ඊට පස්සේ අපි මම හිතන්නේ ගොඩක් විස්තර කරන්න ඕනේ පෘථිවිය ගැනම කොහොමද ආවේ කියලා. දැන් අර මේ භූකේන්ද්‍රවාදයට අවුරුදු 1500ක් 600ක් විතර තිබිච්ච එක මේ ටොලමිගේ සයරිස්ටෝටල්ගේ ඒකට පහර වැදුනේ 1543 කොපර්නිකස්. එයා දැක්ක මේ මේ සිකුරු ග්‍රහලෝකයේ ඊට පස්සේ ටෙලස්කෝප් තිබුණේ නැහැ. සිකුරු ග්‍රහලෝකයේ දිහා බලන් ඉන්නකොට ඒක අර හඳේ වගේ කලා වෙනසක් තියෙන ෆේස් චේන්ජර්. දැන් මේක සමහර අයට ඔක්කොරම පේන්නේ සමහර අයට පේනවා. ඉතින් ඒ ඒක පැහැදිලි කරන්න බෑ පෘථිවිය වටේ මේ සිකුරු ගිහින් ඊට පස්සේ ඊට හැන් සූර්යයා ගිහින් කියනපු මේ භූකේන්ද්‍රවාදයට අනුව. එහෙම තමයි විශ්වය ගැන ටික ටික මතය ආවේ. ඊට පස්සේ ඒ නිසා තමයි සූර්ය කේන්ද්‍රවාදයත් එක්ක නවීන තාරකා විද්‍යාව බිහි වෙනවා 1543 මේ කොපර්නිකස්ගේ මතය. මේ මේ තියරි එක ඔප්පු කරන ක්‍රමවේදයක් ඔන්න ඒ දවසට පරීක්ෂණ එන්නේ ගැලීලියෝගෙන් තමයි. ටෙලස්කෝප් එක භාවිත කරලා ඔහු බලලා බෘහස්පති වටේ චන්ද්‍රය යනවා, සූර්යයාගේ හිරු ලප දැක්කා. ඒතර ඒ කාලේ මිනිස්සු ඒ දවසලත් කියනවා මේ හෙවන්ලි බොඩීස් ඩූ නොට් හැව් බ්ලෙමිෂස් කියලා. මෙයාට එහෙම කියන්න එපා කිව්වා. ඒ ලප තියෙන්න බෑ කියලා අහසේ ඉඳිමුරුන්ගේ. ඉතින් කොහොම හරි මේ මතය මෙහෙම ඇවිදිලා දැන් අද අපි ඉන්න තත්ත්වයේ. එතකොට ඒ කොපර්නිකස්ගේ ගෝලයෙක් වුණ බ්‍රූනෝ කියලා එයා මේ සූර්යයාගේ වටේ පෘථිවිය යනවා කියන කතාව අර කොපර්නිකස්ගේ කතාව ප්‍රසිද්ධිය කියන්න කියලා පණපිටින් පුච්චලා මැරුවා. ඉතින් එහෙම තමයි මේ විද්‍යාව අද මේ තත්ත්වෙට ඇවිදලා තියෙන්නේ. ඉතින් දැන් ඔය මේ දැන් හඳට යන කතාව අපි අද මූලිකව ගත්තොත් එහෙම ඉතින් ඒක එතෙන්දිත් මේ අර දැන් අපේ ආචාර්ය කාවන් කිව්ව වගේ ඒ පොත් පළ කරලා තියෙනවා. දැන් මේක එක අවධියකදී 1958 දී පමණ මේ ඔය සඳට යවපු රොකට් හදපු සැටර්න් 5 රොකට් හදපු මේ මේ ආයතනය තමයි රොකට් ඩීන් කියලා. ඒ ආයතනයේ අර ප්‍රචාරක කටයුතු දෙත ලියන වැඩවලට ගත්ත කෙනෙක් වුණා. මේ නාවික හමුදාවේ කෙනෙක් කරගත්ත මේ රැකියාවට ඔහු ගේ වැඩේ තියෙන්නේ. දැන් ඔය සමහර යාට ඉංග්‍රීසි හොඳට බලන්නේ. මොකද යාගේ තියෙන්නේ මේ මේ විද්‍යා උපාධියකුත් නෙමෙයි මේ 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 ඉංග්‍රීසි පිළිබඳ මේ උපාධියක් තියෙනවා. එතකොට එයා මේක මේ ඒ වගේ ට්‍රාන්ස්ලේෂන් සරමය කරන. දැන් මෙයා ඒ ටික කාලයකට පස්සේ 1976 පමණ පොතක් ලිව්වා. දැන් මේක මිනිසා මේ හොඳට ගියේ නැහැ කියලා. මේක තමයි කුලප්පු එන්නේ ගොඩක් මේ ප්‍රචාරයට ආවේ. මොකද අර වගේ තමයි උන්නේ රොකට් හදන්න දෙන කෙනෙක්. නමුත් ඉතින් එයාගේ තියෙන මතය ඉදිරිපත් කළා. දැන් ඒකත් එක තමයි මේ හොඳට ගියේ නැහැ කියන මතයක් තදේටම කට්ටියක් ඉල්ලුවා. දැන් ඕනම දෙයක අසත්‍ය ටිකක් ප්‍රචාරය වෙන. දැන් ප්‍රචාරය වෙන ලේසියිනේ. ඉතින් Facebook කරා අර හිමි වෙන දාද උනත් එහෙමනේ. ඉතින් ඒ නිසා දැන් මේක තමයි දැන් මේ ඔය තත් මේ අද ප්‍රශ්නෙට හේතු වෙලා තියෙන්නේ. ඉතින් අපි කතා කරමු. ඒක කතා කරමු. හොඳයි. ඔබතුමා කිව්වා වගේ දැන් මේක එහෙමනම් මේ ජනප්‍රිය වෙන්න කරන වැඩක්ද? එහෙම නැත්නම් ඇත්තට මේ සම්බන්ධයෙන් අපිට තහවුරු කිරීමේ කරුණු තිබෙනවද? ඒ ගැන අපිට අද දවසේ යථාර්ථ පැඩසලා කතා බහ කරන්න පුළුවන්. අර කිව්වා වගේ Apollo 11 යානයේ ආකෘතියක් පවා අපිත් එක්ක ඔන්න අද දවසේ යථාර්ථ පැඩසලා රැඳෙනවා. ඒ නිසා ඔබට ඒවත් දැක බලා ගන්න අවස්ථාවක් තියෙද? අපි දර්ශන අශෝක කුමාර මහත්මයා මෙතන දැන් මේ මත වුණ අදහසුත් එක්ක මිනිසා සඳමත පළමුවතාවට පා තැබීම පිළිබඳව මේ විකල්ප අදහස මත මේක මිත්‍යාවක් කියන තැනට පසුබිම හැදෙන්නේ කොයි විදිහකටද? මූලික වශයෙන් මෙතුමල්ලා යමම කාරණා ටිකක් තහවුරු වෙම මෑත කාලිනුක ජනප්‍රිය වෙන්න සහායක තහවුරු වෙන්නේ කොහොමද පසුබිම හැදෙන්නේ? නලින් ඊට කලින් පැහැදිලි කළ දෙයක් තිබෙනවා මේ විද්‍යාත්මක චින්තනය පිළිබඳ ප්‍රශ්නේ.
මොකද මේ විද්‍යාත්මක චින්තනය කියන දේ එක්තරා දුරකට ප්‍රත්‍යක්ෂයන් මත තමයි set of evidences එහෙම ප්‍රත්‍යක්ෂයන් මත තමයි ඒක හදාගන්නේ. ඒ කියන්නේ එක යුගයකදී සත්‍යක් වන දේ ඊළඟ යුගයේදී ආයේ අසත්‍යක් බවට පත් වෙනවා. කොහොම සත්‍යයන් මත තව සත්‍යයන් නිර්මාණය කරමින් යන ගමනක් තමයි විද්‍යාවට තියෙන්නේ. එතකොට මේක ප්‍රත්‍යක්ෂ මත නිර්මාණය වෙන දෙයක්. විද්‍යාව කියන්නේ ප්‍රත්‍යක්ෂයන්ගෙන් දකින දෙයක්. දැන් විද්‍යාවේ එක්තරා යුගයකදීම ප්‍රත්‍යක්ෂයට අහුවෙච්ච නැති විද්‍යාඥයෝ සෑහෙන ප්‍රතික්ෂේප වුණා. දැන් ඔබ අන්තර්ජාලයට ගිහිල්ලා BBC ආයතනය කරපු ඩොකියුමන්ටරිස් තියෙනවා ඒ වගේ විද්‍යාඥයෝ ගැන Dangerous Knowledge කියලා එක ඩොකියුමන්ටරි එකක් තියෙනවා ගිහිල්ලා බලන්න. මේ පරමාණුව ප්‍රත්‍යක්ෂයට අහුවෙන්නේ නැති දෙයක් කියලා එක්තරා විද්‍යාඥයෙක්ගේ එයාගේ මුළු වර්ක් එකම එයාගේ එයා කරපු කාර්යයම සම්පූර්ණයෙන්ම එක යුගයකදී අහුස් එයා ගණන් ගන්න නැතුව ඉන්නවා එයා. පස්සේ කාලෙක තමයි එයා ගණන් ගැනීමකට ලක් වෙන්නේ. එතකොට මේ විද්‍යාව කියන දේත් නලින් තියෙන්නේ විද්‍යාව මේ සත්‍යම කියන්න බෑ. ඒ කියන්නේ මේක එක කාලයකදී සත්‍ය වෙන දේ තව කාලයකදී අසත්‍ය වීම පිළිබඳ මේගොල්ලන්ට තියෙන්නේ යම් කිසි පාළිත තත්ත්වයක් යටතේ යම් set of evidences මේ අපේ තියෙන සාක්ෂි කීපයක් මත අපේ observations මත අපේ නිරීක්ෂණයන් මත අපි කියනවා මෙන්න මේක තමයි මෙහෙමයි වෙන්නේ කියලා. එතකොට ඒක තමයි සත්‍ය. එතකොට දැන් විද්‍යාවේ තියෙන එක ප්‍රවේශයක් තමයි විද්‍යාව value free කියලා. ඒ කියන්නේ වටිනාකම් වලින් නිදහස් වූ යම් දෙයක් විදිහට තමයි විද්‍යාව පිළිබඳ අදහස එන්නේ. එතකොට නමුත් ඇත්තටම විද්‍යාව වටිනාකම් වලින් බැහැර වූ යමක්ද කියන ප්‍රශ්නේ එනවා. ඒ මොකද විද්‍යාවට ආගම සම්බන්ධ වෙන්න බෑ. දැන් අපි කතා කරන නූතන විද්‍යාවට. එතකොට විද්‍යාවට හමුදා කටයුතු සම්බන්ධ වෙන්න බෑ. විද්‍යාවට ජාතිය සම්බන්ධ වෙන්න බෑ. විද්‍යාවට සදාචාරය සම්බන්ධ වෙන්න බෑ. මේ කිසිවක් විද්‍යාවට සම්බන්ධ වෙන්න බෑ. නමුත් අපි ඇත්ත ස්වභාවය ගත්තොත් එහෙම. ඇත්ත ස්වභාවය ගත්තොත් එහෙම නෙමෙයි ලෝක ඉතිහාසයේ දිහා බැලුවහම. ලෝක ඉතිහාසයේ දිහා බැලුවහම විද්‍යාඥයෝ කියන සමහරු මම කියන්නේ හැමෝම නෙමෙයි එහෙම වෙලා තියෙනවා. ඒ කියන්නේ විද්‍යාව අර කියන වෛෂයික ගුණයන්ගෙන් ඈත් වෙනවා. ඒ කියන්නේ ඔබ්ජෙක්ටිව්. ඒ කියන්නේ ඔබ්ජෙක්ටිවිටි කියලා අපි කතා කරන මේ ඒ කියන්නේ විද්‍යාව විෂයමූලිකව වෛෂයිකව කාරණයක් කියන තත්ත්වයෙන් ඈත් වෙන අවස්ථා තියෙනවා. සමහරු ජාතිය සම්බන්ධව එනවා. තවත් සමහර අයට ආගම සම්බන්ධ වෙනවා විද්‍යාවත් එක්ක කරුණුවදී. එහෙම ඊට පස්සේ දේශපාලන politicization of science කියන එක වෙනම කාරණයක්. එතකොට මේ විදිහට ගත්තාම මේ විද්‍යාව කියන එක සදාකාලිකව එහෙම සත්‍යයන් විදිහටම තියෙන්නේ සත්‍යයන් ඇතුළේට අපේ ඇතුළේ තියෙන දේවල් ඇතුල් වෙනවා. ඒ කියන්නේ අනික එක විද්‍යාඥය කියන ඔක්කොම දේවලුත් අපිට මේ දැන් විද්‍යාඥය කියවා කියන සියලු දේ සත්‍යයි කියලා නලින් පිළිගන්නත් බෑ. ඒ කියන්නේ දැන් මේ විද්‍යාඥය කිව්වා කියලා මෙන්න මේක පරම සත්‍ය මේක තමයි හරි කියලා හිටන් අපිට පිළි අරගෙන හිටන් එහෙම ගමනක් යන්නත් බෑ. ඒ බෑ කියන්නේ ඒ කියන්නේ විද්‍යාවේම ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ විද්‍යාව ඇතුළේම ඒ කියන්නේ ප්‍රත්‍යක්ෂයේ පාදක කරගත්තු අපි set of evidence එහෙම තිබුණත් ඒව ඇතුළට ආයි values ring ගන්න පුළුවන් ගතියකුත් තියෙනවා. ඒ කියන්නේ අපේ සදාචාරය පිළිබඳ ප්‍රශ්න, අපේ ආගම පිළිබඳ ප්‍රශ්න, අපේ දේශපාලනය පිළිබඳ ප්‍රශ්න. එහෙම දේවල් හොඳම උදාහරණය තමයි. එහෙම දේවල් වුණා නාසි ජර්මනිය ඇතුළේ. ජර්මනිය කියන රාජ්‍යයට ගියාම නාසි ජර්මනියේ ජර්මන් හිට්ලර්ගේ SS සමුදායට විද්‍යාඥයෝ අති විශාල සංඛ්‍යාවක් වැඩ කරා. ඔවුන් වැඩ කරද්දී ඔවුන්ගේ සියලුම සුවෝත්තමවාදය ජර්මානු ආර්ය ජාතිය පිළිබඳ වූ සූත්‍රම් වාදය මත පාදකව තමයි මේ විද්‍යාවට වැඩ කළේ. එතකොට ඔවුන්ගේ අර අපි කතා කරන අර value free එහෙම objective එහෙම මේ විද්‍යාව කොන්ගෙන් හම්බුනේ නැහැ අපිට. ඒ විද්‍යාව ඇහිලා දැන් එතකොට දැන් ඒගොල්ලන් වැඩ කරපු කාරණේම තියෙන්නේ ඒගොල්ලන් යම් ජාතිය වෙනුවෙන් උමනාගෙන් තමගේ ජාතිය සම්බන්ධ සදාචාරාත්මක වටිනාකම් එක්ක තමයි ඒ විද්‍යාඥයෝ වැඩ කළේ. දැන් ඔය අපි කතා කරන NASA ආයතනය සම්බන්ධ කාරණයට එනකොටත් දැන් ඇත්තටම අපි ඇහිලා විද්‍යාව සහ තාරකා විද්‍යාව සම්බන්ධ ලේමන්ලා අපි ඇහිලා ලේමන්ලා කියන්නේ අපි ඇහිලා ඒකේ විශේෂ ප්‍රඥයෝ නෙමෙයි අපි ප්‍රාමාණිකයෝ නෙමෙයි අපේ විෂය තමයි sannivedanaya. sannivedanaya ඇතුලේ අපි ඉගෙනගෙන තියෙන sannivedanaya ඇතුලේ අපි ඉගෙන ගන්නවා අපි ප්‍රොපගැන්ඩා කියලා කාරණයක් ගැන. සම්ප්‍රචාරණය, දැවැන්ත ප්‍රචාරණය කියලා අපි ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන්. අන්නේ දැවැන්ත ප්‍රචාරණ ඇතුළට ප්‍රොපගැන්ඩා ඇතුළට මේ විද්‍යාඥයෝ අරන් ආපු අවස්ථා තියෙනවා. එතකොට මිනිස්සුන්ගේ කියන්නේ ඒක රාජ්‍යයක දේශපාලනික කාරණා සඳහා විද්‍යාඥයෝ පාවිච්චි කරනවා. ඒක ප්‍රොපගැන්ඩා එකක් ඇතුළට. දැන් උදාහරණයක් විතරයි මම ඉස්සෙල්ලා නාසි ජර්මනිය ගැන කතා කරගෙන ආවා. ඔබ දන්නවද ඔපරේෂන් පේපර් ක්ලිප් කියලා මෙහෙයුමක් ක්‍රියාත්මක වුණා.
ඒ ඔපරේෂන් පේප ලිප් කියන මෙහෙයුම ඇතුළේ එකන ඇමරිකා ඇතුමක දෙවන් ලෝක යුද්ධ කාලයේදී මේ කැන්නේ හිටලර් වහල්ලු පාවිච්චික වහල්ලු වගේ මේ යුදෙව්වන්ව පාවිච්චි කරලා බ්‍රක්ෂගාන මිනිස්සු මරුණා වෙඩි තියලා මරුණට වඩා මේ ගිනි තියලා මරුණට වඩා මරුණේ වැඩ කරන්න ගිහිල්ලා ඒගොල්ලෝ රොකට් හැදුවා හරි එතකොට මේ රොකට් හදලා හිටම හිට්ලර්ගේ කාලේ ඉතාලම මේ රොකට් තාක්ෂණ සම්බන්ධ අති විශාල මේ අත්දැකීම් කරනවා ජර්මනිය ඇතුළේ පස්සේ ඇමරිකා එක්සත් ජනපදයට ඕන වුණා මේ රොකට් තාක්ෂණය ජර්මනියෙන් ගන්න එතකොට එහෙම එතකොට නාසා වලටත් ඒක ඒ බලපෑම ඒ ආකාරයෙන් එනවා එතකොට ඔය ෆන්ඩ් ඩ්‍රෝන් කියලා මහත්මෙක් හිටියා එයාව එයාගේ නායකත්වය යටතේ විශ්වාස කරන්න විද්‍යාඥයෝ 2000ක් විතර ජර්මනියෙන් අරන් ආවා. ඒ ගොල්ල වැඩ කරපු අයත් යම් ප්‍රොජෙක්ට්ස් වලට වැඩ කරපු අය. යම් සුවෙත්තම්වාදී නාසි ජර්මනිය වමනාවන් වෙනුවෙන් වැඩ කරපු අය. ඒ අය අරගෙන ඒ කාලේ ට්‍රූමන් ඇමරිකාවේ ජනාධිපතිවරයා යටතේ තමයි එයා අනුමත කරලා රහස් තාම රහස් වැඩපිළිවෙලක් විදිහට මේ ඔපරේෂන් පේපර් ක්ලිප් ක්‍රියාත්මක වුණේ. ඒ ඒ කට්ටිය යටතේ මේක ක්‍රියාත්මක වෙලා හිටන් මේ අර ජර්මනියෙන් අරන් ආපු අර සුවත්තම්වාදී ඒ නාසි මේ විද්‍යාඥයොත් එකතු කරගෙන මේගොල්ලන්ගේ ප්‍රොපගැන්ඩ එකක් තිබුණා. ඒ ප්‍රොපගැන්ඩ එක ඇතුළේට ඒගොල්ලන්වත් යූස් කරලා නාසා එක ඩිවලොප් කළා ඔය අපොලෝ මිෂන්ස් වලටත් අර අපොලෝ ක්‍රියාවලිය වලටත් අය ෆෝන් බ්‍රවුන්ලා වගේ විද්‍යාඥයන්ගේ සහාය දිගින් දිගට ලබා ගත්තා. ඉතින් අවසාන වශයෙන් දැන් මේක උනේ මොකද්ද? අර සුවෝත්තම ඇමරිකාවට තිබුණා මේ නිරව යුද්ධ කෝල්ඩ් වෝ කියලා මේ සිසිල් යුද්ධය එහෙම නැත්නම් සීතල යුද්ධය ඇමරිකා එක්සත් ජනපදයටත් මේ සීතල යුද්ධය ඇතුලේ විද්‍යාඥයන්ව ඇත්තටම පොලිටිසයිස් කළා විද්‍යාඥයන්ව දේශපාලනිකකරණය ලක් කළා හිට්ලර් කරපු ආකාරයටම ඊට නොදෙවෙනි වන ආකාරයට ඇමරිකා එක්සත් ජනපදෙත් එහෙම දේ වුණා එතකොට දැන් අර ඔබ ඉස්සෙල්ලා කතා කරපු ලෝකයේ පැතලී කියන කතන්දරය සම්බන්ධයෙන් තියෙන සමහර කන්ස්පිරසි තියරිස් තියෙනවා ඒ කතාවයි හඳට ගියාද නැද්ද කියන කතාව අතර ලොකු වෙනසක් තියෙනවා. ඒකත් අපි පැහැදිලි කරගන්න ඕනේ. මේ හඳට ගියාද නැද්ද කියන කාරණය පිළිබඳ බරපතල ප්‍රශ්නයක් තියෙනවා. එතකොට පොලිටිසයිසේෂන් වෙච්ච තත්වයක් යටතේ තමයි පොලිටිසයිස්ඩ් වෙච්ච තත්වයක් යටතේ තමයි දේශපාලනීකృత වෙච්ච චප්චයක් යටතේ තමයි ওই NASA ආයතනයේ බොහෝ ව්‍යාපෘති ක්‍රියාත්මක කරන්නේ. අපි ඉස්සරහට කතා කරමු. ඔය සඳගමන ඇතුලේ තියෙන එවැනි ප්‍රධාන මාතෘකාව ඒ නිසා අපි එතන යනවා එවැනිම සම්ප්‍රචාරක ඔබ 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 කිව්ව කාරණා ඉතම කෙටියෙන් දැන් NASA ආයතනයේ සම්බන්ධ කතා වුණොත් අපි ආචාර්ය කාවන් රතනතුංග මෙතුමා මතක මතු කළ අදහස් සම්බන්ධයෙන් මෙතුමාට යම් අදහසක් තිබෙනවද මේ විශේෂ මිත්‍යාව පිළිබඳව කියපු ඒක නම් ඇත්ත මේ ඇමරිකාවයි රුසියාවයි ජර්මනියේ හිටිය සයන්ටිස්ලා බෙදාගත්තා කොටසක් රුසියාවට ගියා කොටසක් ඇමරිකාවට ගියා මම හිතන්නේ වැඩි කොටසක් ඇමරිකාවට යන්නදී ඒත් රුසියාවත් තිබුණා. ඉතින් රුසියාවට ගිය කොටස පළවෙනියෙන්ම ස්පුට්නික් එක 1957 යවුවට පස්සේ තමයි NASA ආයතනේ පටන් ගත්තේ. NASA ආයතනේ 1958 තමයි ආරම්භය ලැබුණේ රුසියාව ස්පුට්නික් එක යවුව හින්දා. ඉතින් ස්පුට්නික් ගැන ඇමරිකාව ආයෙත් බය වුණා. ඒ රුසියන් කාර්යයන්ට චන්ද්‍රිකාවක් ලෝකේ වටේ යවන්න පුළුවන් නම් ඊළඟ සැරේ පරමාණු බෝම්බයක් ලෝකේ වටේ ගියොත් එතකොට මේ ඇමරිකාවටවත් කරන්න බෑ. ඉතින් ඒ හින්දා NASA ආයතනේ පටන් ගත්තේ මේ ඇමරිකාවටත් ඒ දක්ෂතාවය. ඒගොල්ලෝ ඒ කාලේ වොන් ඩ්‍රෝන් වගේ ඒගොල්ලෝ එක්ක වැඩ කරගෙන හිටියා. ඒත් ඇත්තම හදිස්සියක් වගේ පෙවුන්නේ. එතකොට හදිස්සියක් වගේ පෙවුනම ඉතින් ඒක මම පොඩි වීඩියෝ ක්ලිප් එකක් පෙන්නන්නම් YouTube එකෙන් ඒ අවධිය පටන් ගන්න ගැන පොඩ්ඩ ඒක සද්ද ඇහෙනවද හරියට දැන් සවුන්ඩ් එක මදිද හරි කමන්න උඩට පහළට ගන්න පුළුවන් මේක ඉතින් වැඩි කතා කරන්නේ මෙතන මේ ඇමරිකාවේ මේ සීතල යුද්ධ කියන රුසියාව ස්පුට්නික් යවන අවශ්‍යතා අවස්ථාවයි ඒකට ප්‍රතිවිරුද්ධව NASA ආයතනේ පටන්ගෙන කෙනඩි කිව්වා දැන් මෙතන පෙන්නන්නේ කෙනඩි කියනවා මේ සත වර්ෂය දස වර්ෂය පෙර හන්දට යම් කිසි එක්කෙනෙක් යවලා ආපහු ලංකා පෘථිවියට ගේන හරි ඉතින් ඒ තත්වෙන් තමයි ඉතින් අවුරුදු 10ක් ඊට පස්සේ 1969 1968 හඳ වටේ ගිහිල්ලා ආපහු ආවා
එක්දස් නමසය හැටනමේ ජූලි මාසේ. දැන් මේකේ ලක්ෂ හතරක සංඛ්‍යාවක් වැඩ කළ. එති මේක බොරුවක් කියලා කියන්න ඒ ලක්ෂ හතරම දැනුවත්වම කරන්න තියෙන දෙයක්. ඉති ඒක තම බස්සෝල්ටින් එයා තම දෙවනි එක්කෙන හඳේ ගමන් කළේ. ඉති එයාට එයා කියන්නේ මේක ලොකුම බොරුවක් වෙන්ඩෝන මෙච්චර අය මේ ගියානක්. ඉති මෙතන මම පෙන්නන්ඩ යන්නේ මෙතන ආකෘතියක් තියෙනවා. අපි ඒගෙන කතාකන ඔබ දැන් මේ මාතෘකාව මේ අපට මතුකර දුන්නු පුද්ගල අපිත්ත කියෙනු එතමයි ආචාර ටිවඩ වීරසිහ මතුමා ඇයි මෙවැනි අදහසක් මතු කළ මේක අන්තරජාලය තුළ පත්ම අන්තරජාලය තුළ මේ කතාබහුණු දේ තුළින්මද බතුමා මෙවැනි මතයකට එළඹු නෙමනත්ත ඉට වඩා වෙනස් එහාගේපු කරුණුකාරණ මේ වෙනුවෙන් තිබෙනවාද. අපි ඒගෙන එතුමාගේ නිමසන් වන මුකද මේ අදවසේ මාතෘකාවට හේතුව වෙන්නෙත් එතුමාගේ මේ ප්‍රකාශයම තමයි. අපි නිසා විරාමයක් අරගෙන එතුමාගෙන ගැන විමසමු රැඳිලා ඉන්න යථාරූප සමග. රැඳී සිටින්න අප සමගම. මෙල්බන් ජාතියේ වානේ කම්පිය. ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ෆ්‍රීඩම් ලයිෆ්ස්ටයිල් ප්ලෑන් ප්ලෑන් කළොත් ඔබ නිදහස්. ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් වියකුමින් මවකමින් ලග්නවාසනා මේ විදියට ඡයට විකිණෙන්නේ දිනුම් අදින වාරයක් ගානේ දිනන්නන් වැඩියෙන්ම ඉන්න ලංකාවේ එකම ලොතරැය නිසා අවුරුද්ද පුරා වැඩි වාර ගානක් ඡය මල්ල දිනන්නේ ලග්නවාසනාවම තමයි. ලග්නවාසනාව ඔබ දිනවන ධනයෝගය ජීවිතයේ මිලිය කරන සංවර්ධන ලොතරැය. ශ්‍රී ලංකාව කියන්නේ විවිධත්වයෙන් පිරි රටක්. මේ විවිධත්වය තමයි අපේ රටේ උතුම්ම ලස්සනම දේ. සමාජයක් හැටියට අපි එකිනෙකනාට ගරු කරන්න ඕනේ. එකිනෙකනාට ආදරය කරන්න ඕනේ. අන්‍යෝන්‍ය සැකය දුරු කරන්න ඕනේ. එකට එකමුතු වෙලා මේ විවිධත්වය පෝෂණය කරමින් ඉදිරියට යන සමාජයක් ගොඩනැගුවොත් විතරයි අපි සැබෑ ශ්‍රී ලාංකිකයන් වෙන්නේ. ශක්තිය කල්පවැත්ම මනා නිමාව සාතික කළ ලෝම පිළිගත් සංස්ථා බ්ලෙන්ඩඩ් සිමෙන්ති. ගන්න අපියෝ ගෙලක් දූපතේ එකවන්ව එක් වී නිදහස් ජයපන් කුසලානේ දිනනාතුරු හිමු අපි නොදැවි. මොහොතින් මොහොතට සිතකින් සිතකට දැනෙන වූ උණුසුමේ තරඟකට එහා ගිය වීර live and exclusively on channel I sandadevge taatta meruwe baanu kankal ke yunata lage inne yaluwa ape winasa karanna apita danwannit nathuwa ekka hotel ekak mama ganna ehema naththam mage shastika vikunna dana man dannama oyaage me hotel ekak athule karana illegal business ekak gana සඳදිය සිත් සඳට හොරෙන් නොසලන් කඳුලක් මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර් සුපර් කියන්නේ නිකන් නෙමෙයි. නැවතත් සුපුරුදු වැඩසටහන. හොඳයි, අපි නැවත යථාරූප සමග. අද අපේ ප්‍රධාන මාතෘකාව වන්නේ මිනිසා සඳමත පාතබෝ සිද්ධිය පිළිබඳව. මේ සිදුවීම බොරුවක්, නැත්නම් මෙහෙම සිදුවීමක් උනේ නෑ. පළමු වතාවට සඳමත පාතැබීම නිල් ආම්ස්ට්‍රෝන් ඇතුළු පිරිස එහෙම දැක් සිදු කළේ නෑ. ඒක ජවනිකාමය කාරණාවක් කියන දේ තමයි සාකච්ඡා වෙන්නේ. ඉතින් ඒ වෙනුවෙන් තිබෙන තරක නැත්නම් අදහස් මොනවද කියන දේ පිළිබඳ අපි සාකච්ඡා කරමින් ඉන්නවා. ආචාර්ය ටිවුඩේ වීරසිංහ වෙත යොමු වන්නේ දැන් ඔබතුමා අපේ යථාරූප වැඩසටහනකදීම තමයි මේ පිළිබඳව මතු කරන්නේ. මේ අදහස අපට පළ කරන්න අපි කැමති මොන වගේ කරුණු මත පදනම් වෙලාද ඔබතුමා එවැනි අදහසක් පළ කළේ? ඔව්, අත්වසම දැන් යථාරූප කියන්නේ මොකලට විද්‍යාත්මක චින්තනය, හේතුවාදී චින්තනය ප්‍රචලිත කරන වැඩසටහනක්.
එතකොට දැන් හුඟක් වෙලාවට කතා වෙන්නේ අත්ත වශයෙන්ම මේ අපේ සාම්ප්‍රදායික මිත්‍යාවන් ආගම ගැන, එහෙම නැත්නම් අර විවිධ ඒ බල්ලි තොවිල් අර ඒ දේවල් තමයි. නමුත් ඒ වගේම අර මේ අසෝකෝ වගේම මේ නූතන විද්‍යාවෙත් විශාල මිත්‍යාවක් පැතිකඩක් තියෙනවා අත්ත වශයෙන් මිත්‍යාවන් තියෙනවා. දැන් කෙලින්ම කියනවා නම් එතකොට මේ හඳ ගමන කියන එක මේ හඳ ගමන කියන එකේ අර මම හිතන්නේ ආචාර්ය කාවණුත් පැහැදිලි කළා ඒක ඓතිහාසික මේ දර්ශනත් පැහැදිලි කළා ඒක ඓතිහාසික සන්දර්භය. ඒක ඓතිහාසික සන්දර්භය කියලා කියන්නේ අර ජර්මනියේ තිබුණ ඒ තාක්ෂණය ඔස්සේ ඇමරිකාවට රුසියාවට ගිහිල්ලා රුසියාව තුළ විශේෂයෙන්ම ඒක වර්ධනය වෙන්න පටන් ගන්නවා මේ රොකට් තාක්ෂණය සහ අභ්‍යවකාස තාක්ෂණය. ඒ අනුව අර කලින් කිව්වාගේ 957 මුලින්ම ස්පුට්නිකක් මේ චන්ද්‍රිකාවක් යවනවා. ඊට පස්සේ 61 ඒ ගගාරින් මං හිතන්නේ මේ යනවා මේ අභ්‍යවකාශයට මුල්ම. මේක මේ ගගාරින්ගේ අභ්‍යවකාශ ප්‍රවිෂ්ටියත් එක්කම ලෝකේ නව යුගයක් උදා වෙනවා ඇත්ත වශයෙන්ම. ඒ කියන්නේ මනුස්ස වර්ගය අභ්‍යවකාශයට ගමන් කරන අවශ්‍ය ඒ අඩිතාලම නිර්මාණය වෙනවා. ඒ වගේ මෙන්න මේ සිද්ධි දෙක අර කාවන් කිව්වාගේ විශාල විදියට ඇමරිකාවේ විශාල අවධානයකට යොමු වෙනවා ඇත්ත වශයෙන්ම. අර ජෝන් කෙනඩි ඊට කලින් අයිසන්හාව ජනාධිපතිවරයා එයා වෙනුවට එයා පවා චෝදනාවත් කරනවා ඇයි මෙච්චර අපි ඇමරිකාව නිස්සද්ද ඉන්නේ, දැන් මේ රුසියානුව මේ සෝවියට් මේ දේශයේ දැන් මේ කක්ෂේ වටා චන්ද්‍රිකාවක් කැවලා තිනවා අපේ ඔළුවට උඩින් අපිට යනවා පේනවා, ඒ පේනකොට අපේ මානසිකත්වෙ මොකද්ද බලපාන කියලා මහා අර ඇමරිකානු කියන අර මේක විශාල විදිහට මතුවෙලා ඒක දේශපාලනෙට එන්න පටන් ගන්නවා. මෙන්න දැන් හඳ සඳහා අරගලයක් පටන් ගන්නවා. හඳ සඳහා අරගලයක්. ඒතකොට හඳට හඳ අර කිව්වගේ හඳ දේශපාලනීකරණය වෙනවා විවිධ විදිහ. දැන් විවිධාකාර ප්‍රොජෙක්ට් බිහි වෙන්න පටන් ගන්නවා. දැන් ඒකට තවත් හේතුවක් තමයි දැන් ඔය පළවෙනි චන්ද්‍රිකාව අභ්‍යවකාශ ඉරි ගගාරින් යාම, ඊළඟට පළවෙනිම විවෘත අභ්‍යවකාශ ඇවිදීම ඒකත් සෝවියට් දේශයේ, ඊළඟ කාන්තාවක් ඇවිීම ඒකත් සෝවියට් දේශයේ, ඊළඟට ගගනගාමින් 3 දෙනෙක් එකට ඇවිීම ඒකත් සෝවියට් දේශයේ. මේ වගේ ජයග්‍රහණ රාශියක් දිගටම ලබා ගන්නවා. ලබා ගන්නකොට විශාල දැන් ඇමරිකාවට තේරෙනවා මේක මේකට කොහොම තිබ දෙන්න බෑ. ඒක අර කෙනඩිගේ කතාවෙනුත් පැහැදිලිනවා. ගිහිල්ලා මාස 2ක් යන කලින් ගගාරින් එයා කොංග්‍රස් එකෙන් සල්ලි වෙන් කරගන්නවා ඇත්ත වශයෙන්ම ඉදිරිපත් කළා කතා කළා. අපි මොන විදිහෙන් හරි අර කිව්වගේ මේ දශකයේ ඇතුළතදී අපි මේ ඇමරිකානුවෙක් හඳට යවන්න අවශ්‍යයි කියන එක. ඉවිලා අපව පෘථිවියට ගෙන්න ගන්න අවශ්‍යයි කියන එක. මේක ඇත්ත වශයෙන්ම විද්‍යාත්මක අරමුණක්. මෙතන මේ ප්‍රශ්නේ තියෙන්නේ මේක දේශපාලන අරමුණක් මේ තියෙන්නේ. මෙතනින් තමයි දේශපාලනේ මතුවෙන්නේ. එතකොට ඒ ඓතිහාසික සන්දර්භය තිබුණේ ඒ වෙනකොට ලෝකේ ප්‍රධාන බලකඳවුරු දෙකකට බෙදිලා සෝවියට් දේශයේ විශාල ජයග්‍රහණත් එක්කම ලෝකේ කොමියුනිස්ට්වාදය එහෙම නැත්නම් සමාජවාදී වසංගතයක් වගේ පැතිරෙනවා ඇත්ත වශයෙන්ම. මේකට මූණ දෙන්න ක්‍රමයක් ඇමරිකාවේ ඇතුළු මුළු බටහිරටම ක්‍රමයක් තිබුණේ නැහැ ඇත්ත වශයෙන්ම. ඒකින්ද චේචි 1946 ප්ලූටන් නගරයේදී යෝජනා කරනවා අර මතක් කළා වගේ කවනුත් සිසිල් යුද්ධය කූල්ඩ් වෝ එක. ඒ කියන්නේ රුසියාව අපිට පරමාණු වලින්වත් ෆිසිකලි මේ භෞතික විදිහින් විනාශ කරන්න බෑ. අපිට විනාශ කරන්න පුළුවන් මේ කූල්ඩ් වෝ එක. ඒ කියන්නේ මානසික වශයෙන් මාධ්‍යෙන් විවිධ මේ උපක්‍රම වලින් කියලා. ඒතර මේ විදිහට වුණ දැන් දෙගොල්ලෝ අතර මාතු වෙනවා 27 වර්ෂයේ මේ කාලේ වෙනකොට මැද භාගේ වෙනකොට මාරාන්තික අරගලයක් ලෝකාධිපත්‍යනවා. ලෝකාධිපති ඒක යනවා විහිදිලා මේ ගෙදර කුස්සියේ ඉඳන්ම අභ්‍යවකාශය දක්වා නැත්ත වශයෙන් උන්න ගැවෙන්නේ. එතකොට දැන් මේකත් එක්කම වොන් බ්‍රවුන් කියන නාසි ජර්මනියේ හිටපු ඒ කන්ස්ට්‍රක්ටර් එහෙම නැත්නම් මේ රොකට් එන්ජින් නිර්මාණය කරන ඒවා නිර්මාණය කරන ඒ පුද්ගලයාට විශාල විදිහට මේ ප්‍රොජෙක්ට් එක බාර දෙනවා ඇත්ත වශයෙන්ම. ඔහු සර්ටන් පයුකින් අර ගගන මේ යාත්‍රා හදනවා. ඒක විශාල එකක්. දැන් ඒ කියන විදිහ ඒකේ අපිට NASA ආයතනයේ නිල සංඛ්‍යාලේඛන වලට අනුව මීටර 110ක් දිග අර මේ තියෙන්නේ මීටර 110ක් දිග ඒක මීටරයි තව මීටර මේ වගේ 110ක් ගුණයක් වාරයක් තියෙනවා. ඒක බර ටොන් 45ක් හරි ඊට නෙමෙයි 2000 2500 මොකද ඒ විශාල 2500ක් 2500ක් බර ටොන් 2500ක්. ඒතර මේක මහ දෙවන්ත බඩක් දෙවන්ත මේක. දැන් මේක
දැන් මේක එතකොට දැන් මෙතන දැන් කිසිම හඳ ගවේෂණ කිරීම කිසිම විද්‍යාත්මක කරුණක් නැහැ. දැන් මේ ඓතිහාසික සන්දර්භය අධ්‍යයනය කළ බලන්න ඕනේ. එතකොට දැන් මෙතන ඕන සෝවියට් දේශයේ අභිභව අර තියෙන අර ඒගොල්ලෝ ලබාගත්ත අර පසුගිය දශකයේ තුල ලබාගත්ත ජයග්‍රහණ වෙනුවෙන් මේ ප්‍රොජෙක්ට් එකෙන් ඔක්කොම මේ විජයග්‍රහණය කරන මේ ගියොත් එක වෙනවම යත්ත වශයෙන්. ඒකයි සිදුවෙන්නේ. ඒක තමයි ප්‍රධාන ටාගට් එක උනේ. එතකොට මේක හැබැයි රුසියාවෙත් ඒ කියන්නේ සෝවියට් දේශෙත් ඔය ප්‍රොජෙක්ට් එක ක්‍රියාත්මක වුණා යම්කිසි විදිහකට අන්තර්ගත වෙනවා. ඒගොල්ලෝ යම්කිසි කාලයක් යනකොට 970 මේ මේ දෙක විතරකට අල්ල පැත්තකට විසිකලා මොකද ඒක අසාර්ථක වුණා. ඒ අනුව ඒගොල්ලන්ට වෙන්නේ ගියා මුලින්ම ඇමරිකානු හඳට දැන් මේ මේ රොබෝට් එකත් එක්කම ඇමරිකානු හඳට එනවා. එතකොට දැන් ඕක දැන් මට මේක අදහස ඇති වෙන්න එක හේතුවක් උනේ දැන් ඔය රොකට් එක යවුවට හඳට 1969 යනකොට මේ ළඟදී ටෙලිවිෂන් එකේ ඉන්ටර්වියු එකක් ඉන්ටර්වියු එකේදී අහනවා ඒ වෙනකොට බයිකනූර් සෝවියට් අභ්‍යවකාශ මධ්‍යස්ථානයේ ඒ කියන්නේ මේ ස්ථානයේ වැඩ කරපු විද්‍යාඥයෙක් හිටියා දැන් අවුරුදු 80ක් 75ක් විතර වෙනවා එයාට දැන් උත් ඉන්නවා එතකොට මේ එයාගෙන් අහනවා මේ කියන්නේ නිකොලයි ලේබෙදෙව් කියලා ලේබෙදෙව් තෝ එයාගෙන් අහනවා මේ දැන් මේ ඇමරිකානු හඳට ඒ කාලේ ගියනකොට මේ මේ ළඟදී අහන්නේ ඔබ මොකද ඔබ ඒ ගැන කියන්නේ මොකද කියලා මේ ගියේ ගැන ඔබ මොකද කියන්නේ අහන්න සාධාරණ නේද එයා කියනවා ඉතින් මට කියන්න කිසිම දෙයක් නැහැ ඉතින් මට hina අපිට hina ගිය එක තමයි උනේ කියලා ඉතින් ඒකෙන් එයා කිව්වා ඒක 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 තමයි පළවෙනි එක කියන්නේ අවුරුදු 10ක් ගිහලා මේ 69 ම මේ කතන්දරේ එළියට ආවා හැබැයි යම් යම් ඓතිහාසික හේතු නිසා මේක සෝවියට් නිල ආණ්ඩුවේ ප්‍රචාරක යන්ත්‍රනේ මේක ඉදිරියට දුන්නේ. එතකොට එවෙලෙම මේ ඒගොල්ලෝ මේක කිව්වා මේක මහා දැවැන්ත ව්‍යාජයක් ඇත්තට. මොකද ඒ පළවෙනි කාරණේ. දෙවෙනි කාරණේ දැනුත් මොස්කව් රාජ්‍ය විශ්වවිද්‍යාලේ ඉන්න මේ ෆිසික්ස් මැතමැටික මේ ගණිත පිළිබඳ මහාචාර්යවරයෙක් ඉන්නවා ෆෆෝ කියලා. ඔහු සංඛ්‍යාත්මකම ඔප්පු කළා. දැන් මේ රොකට් එක පෘථුවියෙන් බොහොම එකාකාරක වේගයකින් යනවා නිරන්තරම ගමන යනවා යනකොට තප්පරයකට දැන් NASA ආයතනයේ නිල සංඛ්‍යාලේඛන වලට අනුව මේක තප්ප මේ මේ එක තප්පරයකට සාමාන්‍ය තප්පරයකට මීටර 100යි මේක ගිහිලා තියෙන්නේ යන්න ඕනේ 900ක් කිලෝමීටර් 10ක් යනවා ඔව් තප්පරයකට තප්පරයකට ඒක මීටර් 10ක් යනවා ඔව් ගිය යනවා මෙයා ගණන් හද මෙයා ගණන් හදලා පෙන්නුවා ඒ ඒ එතකොට පළවෙනි තප්පර 8 දී මේක ගිහිල් මේක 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 ගිහිල්ලා තින්නේ වලාකුළු මේකට කිලෝමීටර 8ක් තමයි දුරට ගිහිල්ලා තින්නේ 8ක් හැබැයි යන්න ඕනේ 24ක් යනවා එස්කේප් වෙලා සේට් එක ලැබෙන්න අවශ්‍ය නෑ නෑ ඒ 24ක් යන්න ඕනේ ඔව් එතකොට දැන් ඒ විදිහට මේක ගියා නම් අනිවාර්යයෙන්ම ඇට්ලන්ටික් සාගරයට එහාට යමු කියලා යන්න වෙන්නේ නැහැ. එතන මේ ගමන අවසන් වෙනවා. දැන් ඒක ඒක දැන් දැන්ට ඇමරිකානුව NASA ආයතනයටත් මේකට උත්තර දෙන්න බැරි. අපි නම් පොතකුල්ලියලා තියෙනවා නේද කියලා පොත බලන්න පුළුවන් නේද උට. දැන් මේක ඉතා ප්‍රබල තර්කයක් මේකට එක තියෙනවා. වේගය සම්බන්ධයෙන් කරපු මේ මේ රොට. බලන්න. ඊළඟට ගේන අනිත් එක තමයි දැන් පොදුවේ NASA ආයතනය ප්‍රධාන ඔප්පු කිරීම වර්ග තුනක් ගේනවා මේ හඳර ගිය බව ඔප්පු කරන්න. එකක් තමයි මේ අපි කියන්නේ ලේසර් මේ වල පරාවර්තනීය පුතුවේ මේක එක. අනිත් එක තමයි රේඩියෝ ඡායාරූප සහ රූපවාහිනී වැඩසටහන් වැඩ මේ මේ දර්ශන. අනිත් එක තමයි පස්. හඳේ පස්. සහ ගල්. ඔයදී මේ සාධක තුන තමයි ඇත්ත වශයෙන්ම දැන් මූලික වශයෙන් මේක ඔප්පු කරන්න තියෙන මූලික සාධක ටික. එතකොට දැන් ඔය හැම සාධකයක් ගැනම වෙනම පොත් 100 ගණක් ලියවිලා තියෙනවා. ඒවා පරීක්ෂණ කරපු දේ. දැන් එකක් තමයි දැන් අපි පස් කියන ප්‍රශ්නේ ගත්තොත් පස් දැන් අර කලින් කිව්වා වගේ මිනිස්සය හඳට යන්න 970 ලූනා 1 ලූනා 2 ඊළඟට ඇමරිකාවෙන් ගියේ වෙනුත් බස් ග්‍රෑම් mm ප්‍රමාණය පෘථිවියට ගෙනලා තිබුණා ඊට පස්සේ. ඒවත් පරීක්ෂා කළා ඇමරිකාවේ ඒවත් තියෙනවා මෙහෙත් ඒ පරීක්ෂා කළා. එතකොට මිනිහෙක් හදර ගිහිල්ලා පස් ගේන එකයි යන්ත්‍රයකින් පස් ගේන එකයි දෙකක් ඇත්ත වශයෙන්ම. එතකොට NASA ආයතනයෙන් කිව්වා පස් නෙමෙයි ගල් තියෙනවා. පොදුවේ ගත්තොත් මේ වෙනකොට හදර ගිහිල්ලා ගෙනාවු
කිලෝග්‍රෑම් 450කට 460 ගානක් විතර වර පස් ගල් ප්‍රමාණයක් තියෙනවා ඇත්තවල. ඒතකොට දැන් ප්‍රධාන තර්කය ඉදිරිපත් වෙන්නේ මේ වෙනකම් ඇමරිකානුවේ හැරෙන රාසයගාදේ හැරෙන වෙන කිසිම ලෝක විද්‍යාඥයෙකුට මේ ගල් දීලා නැහැ පරීක්ෂා කරලා. ඉල්ලුවා. ලංකාවේ සිවිල් පොණ්ඩම් පෙරමටත් දුන්නා. පරීක්ෂණ කරන අපි තාක්ෂණික ලෙවල් එකේ මට්ටමේ ඉන්න අඩුගානේ දැන් සෝවියට් දේශෙම නැත්නම් ඒ තියෙන ඒගොල්ලෝ ඒ ගැන වෙනම ඒගොල්ලන්ගේ වෙනම පස් ගැන විතරක් පරීක්ෂණ කරන හදපස් ගැන ගැන වෙනම ඉන්ස්ටිටියුෂන් එකක් තියෙනවා. ඒක ඒගොල්ලෝගේ මේගොල්ලෝ ඒවා නිරන්තරම දිගට ඉල්ලනවා. මට පෙන්නන්න බල මේ ගූගල් එකේ රටවල් 20ක කට්ටිය පරීක්ෂා කරලා අර මෙහෙ රුසියාවෙන් ගෙනාපු ගල්වල කොම්පොසිෂන් එකයි මෙහෙ ගොල්ලන් ගිහලා ගෙනාපු සමාන කියලා පෙන්නනවා. නමුත් දැන් මම කියන්නේ දැන් ඒ කියන්නේ මේ පරීක්ෂණ කිරීමට අවශ්‍ය කරන ඇමරිකාවට හා සමානව තාක්ෂණයක් සහ තියෙන රටක් කියන නිල ප්‍රකාශනයක්. මේක බොරුකක් නෙමෙයි, මේක ඒගොල්ලන්ගේ නිල ප්‍රකාශනයක්. ඒක දේශපාලන වෙන්නත් පුළුවන් හැබැයි. රුසියාව ඇර වෙන කෙනෙක් කියන චීන කියනවාද මේක? අනිත් එක දැන් පළවෙනි මම ඊළඟ තර්කය අරගමන බොරුවක් කියන අනිත් එක තමයි පළවෙනි මේ චන්ද්‍රිකාව යැවීමත් එක්කම එහි ප්‍රතිඵලයක් විසින් රැල්ලක්ම ගියා ඕකේ පුරාම චන්ද්‍රිකාව දහස් ගාණක් මේක තියෙනවා. ඒ වගේම පළවෙනි ගගනගාමියත් එක්කම ගගාරින් එක්කම දැවැන්ත මේකක් පටන් ගත්ත මේක දැන්. එතකොට හඳතරණයත් එක්කම ඇමරිකානුවෝ හැර මේ වෙනකම් කිසිම කෙනෙක් හඳට ගිහිල්ලා නැහැ. ඒ වගේම 1972 ව්‍යාකෘතියත් අවසන් කළා. එතකොට ඒකෙන් මතුවෙන ප්‍රශ්නයක්, ඒ ප්‍රශ්නේ තමයි ඒක ප්‍රශ්නේ මතුවෙන්නේ මේ රොකට් එකේ එන්ජින් එක ගැන, බලය ගැන. අර අපි අර කලින් කිව්වත් එක. එතකොට මේක ඇත්ත වශයෙන්ම නිකන් එක්තරා ආකාරයක මේ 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 රොකට් එක අර ලොකු සාලින් ටින් එකක් වගේ එකක්. ඒ කියන්නේ මේක ඇතුළේ එක මේක පුස්සක්. මේක ඇතුළේ මුකුත් නැහැ ඇත්ත වශයෙන්ම. එතකොට මේක ඇතුළේ ගගනගාමී ගියත් නැහැ. ඒ කියන්නේ දැන් ඒකට හේතුව තමයි, ඒකට කියන ප්‍රධාන හේතුව මේ ගැන ඔය ඔකේ තියෙන ඔය සැටලයිට් පයු කියන ඔය මේක ගැන ඒ කියන්නේ පරීක්ෂණ කරලා සොවිත් දේශ හේත් කරලා හැමතුම කරලා තියෙන එක ඒක ජර්මනිය පවා කරලා තියෙන ඒවන් එළිවලා තියෙන කාරණයක් තමයි මේකේ තියෙන ඒ කියන්නේ මේ ව්‍යාකෘති අසාර්ථක වෙන්න එක හේතු ඒ කියන්නේ මේක හන්දර ගියම නෑ ගියේ නෑ ඒක අසාර්ථක වුන නිසා මේක ප්‍රධාන මේ හදපු එකනයි කියන්නේ නිර්මාණය කරපු මේ එකන රෝන් බ්‍රවුන් එයා පහ ගන්නවා හන්දර ගමනට ඔන්න මෙන්න කියලා මෙයා සම්පූර්ණ තනතුරෙන් පහ ගන්නවා ඒකම 700 පිවත් කරනවා. එතකොට ඒක පළවෙනි කාර්යය. ඒකත් ප්‍රශ්නයක් ඒ ඇයිද කියන එක. ඊළඟට අනිත් එක තමයි මේ දැන් මේ වගේ ව්‍යාකෘතියක් කරනවා කියන්නේ විශාල න්‍යායික සහ විශාල පත්‍රිකා වහ ප්‍රමාණයක් තියෙනවනේ. ඒ කියන්නේ ආරියු මේ ડોකියුමන්ට්ස් තියෙනවනේ. ඒ එක ડોකියුමන්ට්ස් එකක්වත් NASA ආයතනයේ නැහැ. ඒ කියන්නේ එකක්වත් කාටවත් එහෙම පරීක්ෂා කරලා තියෙනවා කියන මිසක් එහෙම එකක් නෑ. එතකොට දැන් මෙන්න මේවා එතකොට දැන් අපි විද්‍යාව කියලා කිව්වේ මොකද්ද? විද්‍යාව කියලා කිව්වගේ ප්‍රත්‍යක්ෂ. එතකොට දැන් අපි මේ ඔප්පු කරන්න පුළුවන් මේවෙන් තමයි. එතකොට එහෙමද දැන් අපිට දැන් මේක දැන් ඡායාරූප වලින් NASA ආයතනයෙන් වලින් හදපු වීඩියෝ පටි වලින් ඊළඟට හඳ ආකෘති පොළවේ හදලා කොහේ හරි හදලා ඒවෙන් ගත්ත දේවල් ඒවා මේ නිර්මාණය කළා. ඒ ගැනවත් කරපුවා ලොකු දැන් උදාහරණයක් මේ ගගනගාමී හදට ගිහිල්ලා හඳේ යන විදිය. කොඩි හිටනකොට වැටෙන මිටිය. ඒ මිටිය වැටෙනකොට ඒ මිටිය වැටීමේ හඳේ තියෙන ගුරුත්වාකර්ෂණයත් එක්ක බැලුවා මේ දැන් අපි 6න් එකක් විතර අඩුවෙන් ගුවා අපි දැන් කිලෝ 6ක් 60ක් වරනම් එනකොට කිලෝ 6. ඒතකොට ඒ වගේ නමුත් පෘථුවිය වටන විදිහම තමයි ඒ මිටිය බිමට වැටෙන්නේ. ඒ කියන්නේ ඒකත් තියෙනවා. ඒතකොට මේ වගේ විශාල ප්‍රමාණ ඊළඟට අර තියලා තියෙන අඩිය පිළිබඳ ප්‍රශ්න. මේ හැම එකක් ගැනම කරලා තියෙනවා. මේක නයි අමුතුවෙන් කියන්නේ මේක අන්තිම මේ මගේ කීමනකුත් නෑ. මේක මහත් දැවැන්ත සාහිත්‍යයක් තියෙනවා ඇත්ත වශයෙන්ම. වැඩේ තියෙන්නේ
දැන් මම මගේකම යෝජනාව දැන් මේ යථාරූප වැටතරහනක් මේ මිත්‍යාව ගැන කියන හින්දා මේ මෙන්න මේ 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 27 හතවරසේ මේ දවැන්ත ගෝලීය ව්‍යාජය මේ මිත්‍යාව මේ හඳ ගමන කියන එක පිළිබඳව අපි අපි හෝ එහෙම නැත්නම් දැන් සාමාන්‍යයෙන් දැන් ඇමරිකාවට විරුද්ධනේ සෝවියට් කියලා කිව්වකෝ ඒගොල්ලෝ කියන එක නෙමෙයි දැන් මේ දැන් ඇමරිකානු ජනාධිපතිවරයාගේ නිල විද්‍යා උපදේශකෙක් ඉන්නවා ඩේවිඩ් ග්ලින්ටර් කියලා. ඔහු ප්‍රකාශ කරන සයන්ස් ටුඩේ කියන සංගරාවේ ඉන්ටර්නෙට් ගිහලා පිළිවෙන්න බලන්න පුළුවන් වීඩියෝ එකක් තියෙනවා. බලන්න පුළුවන් ඇමරිකා දැන් ඇමරිකාවේ ඇලන් මාක්ස් කියන එක නා තැරතෙනවා 930 ගණන් මේ මේ 2030 ගණන් වලකට මේ අඟහරු ලෝකෙට. අඟහරු ලෝකෙට රෝට් එකක් යවන්න. ඔව් ඇලන් මාක්ස්. ඒතර එයා ඒ සම්බන්ධයෙන් ඉන්ටර්නෙට් එකක් දෙනවා. ඒක සම්බන්ධයෙන් එයා කියනවා එක තැනක අඟහරු ලෝකෙට යාම කෙසේ වෙතත් මේ වෙනකොට මේ දැන් තවමත් හඳට ගිහිල්ලා නැති ඇමරිකානුවා ඒක කවදාවත් හඳට ගිහිල්ලා නැහැ කොහොමද මෙතෙන්ට යන්න කියන එක බලන්න ඒක අපිට ඕන බලන්න පුළුවන් එතන එයා පිළිගන්නවා කවදාවත් ඇමරිකානුවෙක් හඳට ගියේ නැහැ කියන එක බලන්න ඒක නිල ප්‍රකාශනය හරි දැන් අපි ඔබතුමා කියපු කාරණා ගොඩක් තියෙනවා අපි ඔව් අපි ඊළඟ කාරණා මේ සාකච්ඡාවෙන් පස්සේ අරගෙනම දැන් ඔබතුමා කියපු කාරණා දැන් කෙනෙකුට අමතක වෙන්න පුළුවන් නිසා අපි මහාචාර්යතුමාට බාර කරන්න එකින් එක දැන් සටහන් වුණ මම සටහන් කරගත්ත ආකාරයට තුමා මුලින්ම සිහිපත් කරන මේ ඇමරිකාව සහ රුසියාව අතර තිබුණු සීතල යුද්ධය මේක දේශපාලන කර්මණක් වෙනුවෙන් කරපු දෙයක් මේක විද්‍යාත්මක කර්මණක් වෙනුවෙන් කරපු දෙයක් නෙවෙයි කියන කාරණේ ඒකත් එක්ක සංඛ්‍යාත්මකව මේ රොකට්ටුවේ වේගය පිළිබඳව මතකල අදහස ඒක එහෙම වෙන්න බෑ කියන දේ අපි කැමති මේ කාරණා පිළිබඳව ඔබතුමාලගේ මතයක් දැනගන්න. ඔව් මම ඉස්සෙල්ලාම කියන්න දැන් මේ රොකට් එකේ කතාව නම් මේ දැන් මේ රොකට් එක කලිනුත් යවුවනේ රුසියාවට යවන්න පුළුවන් ඇමරිකාවට යවන්න බැරි මොකයි. ඉතින් ඒක ප්‍රශ්නේ එකයි රුසියාව හතරක් ගියානේ මේ ඇමරිකාව ගන්න ඉස්සර අන්මැන්ඩියා ගියා. ඉතින් මේ මිනිහෙක් දාලා යනවද බල්ලෙක්ද දාන්නේ? ස්වයංක්‍රීය මැෂින් එක. ඔව් ඉතින් වෙනසක් නැහැ. මේ යැවීම ගැන වෙනසක් නැහැ. ඒක ඇත්තට ලොකු දෙයක් නෙමෙයි. අනිත් වේගය කියන එක මෙතෙන්දිම ගන්න ඕනේ නැහැ. තප්පරයට කිලෝමීටර 11.16 ක වේගය කොයි ලෙවල් එකේදී ආවට පස්සේ ඒක ස්කේප් වෙලෝසිටි කියන්නේ පෘථිවි ගුරුත්වයෙන් මිදවන්න පුළුවන්. ඉතින් ඔබිටල් ස්පීඩ් ඔබිට් එකෙන් තමයි යන්නේ යනකොට තමයි ඒ ස්පීඩ් එක ගන්න. ඒ ස්පීඩ් ගන්න. ඒතර ඔබිට් එක ගාවට ගියාට පක්ෂගත වුණාට පස්සේ තමයි ඒ වේගය. ඔය ඒ දවස්වල දැන් ඔය කිව්වේ පැටසතම්ම 18000න් ගියා කියනවා. ඊට පස්සේ 25000 ගත්තා කියන ඒ වෙල ඒ ස්පීඩ් එක තිබුණා ඉතින්. එතකොට මේ ඒක එච්චර මේ ඔය මේ මේකට විරුද්ධව කතා කරන එක ගොඩක් ඒක නෙමෙයි ගන්නෙ ගොඩක් වෙන වෙන ඡායාරූප ගත්ත ඒවා තමයි ගොඩක් වෙලාවට මතු කරලා පෙන්වන්නේ. එතකොට ඒක නිසා මේ අනිත් එක දැන් ඔය කියපු කතාව කියමුකෝ දැන් අපි මේ ගත්තනම් මේ මේ කොඩිය ගැන දැන් කොඩිය දැන් මම කීපයක් පෙන්වන්න මේ මේ කොඩිය මේ ලෙල දෙනවා කියලා කියනවා. හරි. එතකොට මිටිය බිමට වටන වේගය කියන එක. එතකොට දැන් මේ මේක මම ඉස්සෙල්ලාම පෙන්වන්න ඕනේ ඔය මේ අර මේ කියපු කතාව සම්බන්ධයෙන් විශේෂයෙන් ඔන්න බලන්න මේ ඔය ඔය නැෂනල් මියුසියම් එකේ තියෙන ඔය පස් සාම්පල් ගල් කැටිය ගෙනාපු එක සම්බන්ධයෙන්. එතකොට ඒක 22 දෙනෙක් පරීක්ෂා කර රටවලට පරීක්ෂා කරලා මේ මේ මේකත් සම්බන්ධ අනිත් කොටස් ටික ඉතින් ඒ කට්ටිය කියනවා මේක මේ අර කලින් රුසියාවෙන් ගෙනාපු එකත් එක්ක කම්පැරටිව්ලි සේම් කොම්පොසිෂන් එක. ඒක එකම කොම්පොසිෂන් එක කියලා. දැන් කියන්නේ වෙනත් රටවලට පාෂාණ පරීක්ෂා කිරීම අවස්ථාව ලැබිලා තියෙනවා. දැන් මේක තමයි ඔය කියපු අර ලේසර් කදම්බය සම්බන්ධයෙන් කතාව. දැන් මේක මේක මේ මෙන්න මේ වගේ කෑලි ගොඩක් තියෙන අඩි දෙකක විතර විශාල මේ විශාල මේ රිෆ්ලෙක්ටර් එකක්. එතකොට ඒ මෙච්චර කලකට මේ හඳට ගියපු දවස් ඉඳලා මෙච්චර කලකට ක්‍රියාත්මක වෙන එකම මේ පරීක්ෂණය කියලා කිව්වට කමක් නැහැ. දැන් මේ පරීක්ෂණය කරන්නේ මොකද්ද කියනවනම් දැන් මේකේ තියෙන කැන්බරාව ඕස්ට්‍රේලියාවේ ඉඳලා ඊට පස්සේ සීෂෙල්ස් වලත් තිබ්බ තව ස්ටේෂන් එකක් ඒක දැන් වහලා ටෙක්සාස් වල ඒකත් තියෙන මේ තැන්වලදී මේකෙන් ලැබෙන ලේසර් කිරණයක් මේ ලේසර් කිරණය ගිහිල්ලා අර කන්නඩියේ වැදිලා හඳ උඩ තියෙන ඉතින් මේ පොළොවෙන් යවන ලේසර් කදම්බයකට ගිහිල්ලා ආයි පරාවර්තන වෙනකොට අපි හඳට තියෙන දුර හොයනවා.
දැන් මේ ක්‍රමයට දැන් කියනවනේ මේ හඳ සෙන්ටිමීටර් 4ක් ඈත් වෙනවා කියන එක අවුරුදු සරයක්. දැන් ඒක මේක මෙහෙම මේ කන්නලියක් නැතුව නිකනුත් මේක වෙනවා කියලා ඔන්න කට්ටිය කියන්න පටන් ගත්තා. ඒ පාර මේ මයිට් බස්ටර්ස් කියලා කණ්ඩායමක් ඉන්නවා. ඒගොල්ලෝ ඒගොල්ලන් මේ පරීක්ෂණය ඇත්තටම කළා. ඒගොල්ලෝ දැන් මේගොල්ලන්ගේ මේ NASA ආයතනයෙන් ස්වායත්තව වෙනම ලේසරයක් අරගෙන ඒගොල්ලන් එල්ල කළා. සාමාන්‍ය චන්ද්‍රයාට එල්ල කළාට රිෆ්ලෙක්ෂන්යක් පරාවර්තනයක් ආවේ නැහැ. නමුත් අර කන්නඩියට එල්ල කළොත් පරාවර්තනය ආවා. ඉතින් ඒ වගේ ගොඩක් පරීක්ෂණ මේ වගේ මේ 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 කියන ඒවා මේ පින්තූර බොරුයි කියන ඒවා හඳ වගේ මේවා හදලා ඒගොල්ලන් ටෙස්ට් කරලා තමයි කියන්නේ මේ මේ මෙහෙම ඒවා මේ බොරුවක් නෙමෙයි කියන. දැන් ඔය තියෙන බලන්න දැන් ඔය අපේ අඩිසටහන ගැන කිව්වන්නේ ඔය යට පින්තූරෙන් දාලා තියෙන අඩිසටහන. පළවෙනිම නිලංශුණක් දීපම ටීප් එක. දැන් ඔය දැන් අපි ඔතන මතයක් කියනවා. දැන් මේක විද්‍යාත්මක පැත්තෙන් ගේන තර්කය තමයි මේ අඩියක් මෙහෙම තියෙන්න බෑ. මේ මොකද කියනවනම් මේ සාමාන්‍ය අපි හිතමු සිමෙන්ති ටිකක් හරි වැලි කුට්ටියක් හරි පොළොව උඩ තියනවා කියලා. එතකොට මේ අඩි සටහනක් තිබ්බම අපේ පොළොවේ උඩ තෙතමනේ තියෙනවනේ. තෙතමනේ තියෙන නිසා මේක අර වැන්ඩවල් ෆෝස් නිසා මේක ඇලිලා හිටිනවා. ඒක දැන් නමුත් හඳේදී තෙතමනයක් ඇත්තෙම නෑනේ. ඒක නිසා මේවා මෙහෙම තියෙන්න බෑ, විසිරලා යන්න ඕන කියලා කියනවා. නමුත් මේ පරීක්ෂණය ඊට පස්සේ මේ වගේ වැලි පරීක්ෂය කළා. ඒක එකතු කළා මේ සටහනම නෙවෙයි වෙන වෙන සටහන් හදපුවාම ඒවත් හිටිනවා. මොකද කියනවනම් මේ හඳේ තියෙන පස්වල වැලි මේ අර මෙහෙ වගේ රවුම් සුමට නැහැ. ඒවා කට්ට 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 වගේ තියෙනවා. මොකද ඒවා අර වෙදරින් ඉෆෙක්ට් කියලා කියන්නේ ඒකට අහු වෙලා නැහැ. ඒ නිසා ඒවා ටිකක් මෙහෙම තිබ්බනම් ඔන්න ওই විදිහටම මේ හිටිනවා. දැන් ඒවා මේ අර අර කියන ඒවා වලට විරුද්ධව කණ්ඩායම් විසින් පරීක්ෂණ කළා. වෙනවා දැන් කොඩිය කතාව. දැන් කොඩිය වැනෙනවා කියලා කියන පටන් දැන් කොඩිය වැනෙන මේ කොඩිය වැනෙන්න බෑනේ, හුලන්නේ නෑනේ මේ මේ හන්දේ චන්ද්‍රයාගේ. දැන් මේ කොඩිය වැනෙන එක ඇත්ත වශයෙන්ම NASA ආයතනයෙන්වත් කට උතර නැතුව ගියා මේ පස්සේ මුලින් අහනකොට. නමුත් ඒගොල්ලෝ මෙන්න පරීක්ෂණයක් කරනවා මේ වැකියුම් එකක රිත්තකයක ගිහිල්ලා වෙලා. ඒගොල්ලන් සමහරකට මේ සීරෝ ග්‍රැවිටි ලෙවල් යටදීත් පරීක්ෂණ කරන මේ ඉන්ඩිපෙන්ඩන්ට් කණ්ඩායම. හරි. එතකොට මේ මෙතන වෙන්නේ මොකද්ද කියනවනම් අර අර හුලන් නැති වෙලාවක නිකන්වත් වැඩිය වෙනින ඕන කොඩියක්. මේ ඒකට හේතුව අර අර මේක එක හැමතිස්සෙම වෙන්නේ නැහැ. ගහපු ගමන්ම අර අර මොමන්ටම් කියලා කියන්නේ. දැන් අපි හිතමු මේ දැන් මේක මේ කියන්නේ එහාටයි මෙහාටයි පැද්දෙන්නේ. දැන් මේ ගිහලා අර ගහපු ගමන් මේක අනිත් පැත්ත දිස්සලා ඉන්නේ. ඉතින් එහාට දැන් කොඩිය මෙහෙම විසුණාපුවාම මේක මෙහාට යන්න බෑ. ඊළඟ අපෝ ඒ ඒ පරිපරි පැත්තට ආවේගෙන් එනවා. අන්න ඒ සෙලවීම තමයි මේගොල්ලෝ කීප සැරයක් මේ පරිශීලනය කරලා පෙන්නනවා. මේ ඒ රික්තකයකදී ඔය වැඩේ වෙන්න පුළුවන් කියන එක. ඒ හුඩක් වෙලා වෙන වෙන්නේ තියන්නේ නැහැ හැබැයි. ගහපු වෙලාව විතරයි ඒක වෙන්නේ. ඉතින් දැන් මේ වගේ තර්ක තමයි ගේන්නේ මේ ඇයි මේ කොඩි වැන්නේ කොහොමද? එහෙනම් මේ පොළොව උඩ තමයි මේක හුලං තියෙන තැනක මේ ඡාය රූප අරන් අපිට එවන්න තියෙන්නේ කියලා. නමුත් දැන් ඒ එහෙම ඒවට තියෙනවා. දැන් බලන්න පරිලෙහා තියෙනවනේ. දැන් තව තර්කයක් දාලා තියෙනවා. මේකේ මේ කොඩිය ලෙලදන ආකාරයෙන්ද තියෙන්නේ? මොන හරි උඩ ආධාරකයක තිබුණයි කියලා කතාවකුත් උනේ. ඒකේ යම් සත්‍යතාවයක් තිබෙනවද? නෑ මේ ලෙලදෙනවා කියලා කියන්නේ දැන් ඒ ලෙලදෙනවා කියලා කියන්නේ ඔය ලෙලදෙන හොර ගත්ත ඡාය රූපය. ඔක ඔහොම ලෙලදෙන්නේ නෑ ටිකක් වෙලා ගියාම. කියන්නේ විනාඩි කීප එක විනාඩියක් වත් ඒ වගේ ටික වෙලා ගියාට පස්සේ නවතිනවද? අර මෙහෙම මෙහෙම වෙලා තියෙන්නේ අර ආවේගය නිසා වෙන වැඩක් ඒ. දැන් අනිත් තර්කයක් තමයි ඔය මම යටම පින්තූරෙන් පෙන්නලා තියෙන්නේ. යමනේ අරකින් බහිනවා අර චන්ද්‍රයානේ. බහිනකොට දැන් හෙවණල්ලා තියෙනවනේ. මින් හෙවණල්ලාස්සේ මේ නීල් ආම්ස්ට්‍රොන්ගේ පිටපැත්තට හොඳට එළියයිනේ. දැන් ඕක දැන් ඕක බලලා මේ කට්ටිය කියන පටන් ගත්තා මේක නම් බොරු එක. මේ ෆ්ලෑෂ් ලයිට් එකක් දාලා ගහලා ගියා. දැන් මේ ඇත්තර වශයෙන්ම මේක හඳ වගේ සර්ෆේස් එකක් හදලා මේ වගේ බලනකොට මෙහෙමම එනවා පින්තූර. ඇයි කියනවනම් එන්නේ අර හඳ මේ අපි හිතන වගේ නේ. හරි හරි මේ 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 පුෂ්ඨයේ තදේට ආලෝකයනවා. ඒ ආලෝකය නිසා මේ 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 දැන් මේ හැමතිස්සෙම හැම පැත්තෙම එන වැලි වලින් එන ආලෝකය තමයි දිලිසෙන්නේ. දැන් ඔය කුඟ ප්‍රශ්න වලට හේතුව ඒකයි. අර හේවණලි දෙකක් තුනක් තියෙනවා කියලා තිබ්බේ. ඒ මොන හැමතැනටම ෆ්ලඩ් ලයිට් දාලා මේක ගිහිලා ඉන්න ඩෙසර්ට් එකක අදවා කියලා කියන මතය ඒක තනිකරම ඒ විදිහටම
මේ කට්ටිය හැදුවා හඳ පෘෂ්ඨයක් හදලා ඉල්ල බලනකොට කඳු වලින් ඉන්න රිෆ්ලෙක්ෂන් එක පෘෂ්ඨයේ සුදු පාහති නිසා වැඩිපුර පරාවර්තන ඒ ළඟ තියෙන කන්දෙන් ආලෝකය වැටලා තමයි අනිත් සෙවනල්ල ඇදලා තිබුණේ. ඒකෝර ඒ වගේ ගොඩක් තියෙනවා. මම හිතන්නේ මම දැන් ගොඩක් කියන්න ඕනේ නැහැ. පස්සේ අවශ්‍ය වුණ තැන කියන්න මේ මේක තමයි මම හිතන්නේ කියන්න ඕනේ. හරි. අපි ඒ අතර මේ අපිත් එක්ක ඉන්නවා ජාතික රූප වාහිනී ප්‍රවීණ මාධ්‍යවේදියෙක් ප්‍රසාද් දඩංවල මහත්මයා. දැන් මාධ්‍යවේදියෙක් විදිහටවත් මෙවැනි කාරණා ගවේෂණය කරනවා, නිතිපතා අපි වෙනි විද්‍යාත්මක කරුණු හෙළිදරව් කරනවා. මේ කාරණේ ගැන මොකක්ද මාධ්‍යවේදියෙක් විදිහට ඔබ දකින්නේ? දැන් මේ කාරණය හුඟක් සංවාද ලග්න දැන් මේ විද්වත් මඩුල්ල ප්‍රකාශ කළා. මේක ඇත්තටම අපි මේ වාර්තා අධ්‍යයනය කළ ප්‍රධාන වශයෙන්ම මේ සියල්ල පදනම් වෙලා තියෙන්නේ දර්ශන කිව්වා වගේ කන්ස්පිරසි තියරිස්, මේ හඳ ගමන සම්බන්ධයෙන් මතුවෙලා තියෙන කන්ස්පිරසි තියරිස්. දැන් මුලින්ම බිල් කේසන් අර 1976 ලියපු පළවෙනි පොතත් අවසන් මේ ගැන අවසන් තියරි එක පළ වෙලා තියෙන මාධ්‍ය වාර්තා මේ 2017 නොවැම්බර් මාසේ. ඒත් ඔය අර හඳගාමියෙක්ගේ හෙල්මට් එකට වැටිච්ච ඡායාවක් ගැන අලුතෙන් හොයාගෙන කියලා එය නිවුස්වීක් සංග්‍රහවෙත්, ඒ වගේම ටයිම් සංග්‍රහවෙ සහ ෆොක්ස් නිවුස් වල මේ වෙබ් අඩවිවල පළ වුණා. යම් පුද්ගලයෙක් ඔහු තමන්ගේ නම හඳුන්වලා තිබුණා ස්ට්‍රීට් ජැක් කියන අන්වර්ත නාමයෙන් ඔහු හඳුන්වලා තිබුණේ. මේ බලන්න මේ තවත් බොරුවක්, මේ හඳ මත මේ වෙනත් තැනක මේක ස්ටේජ් තියටර් එකක්, ඒකේ ඉන්න පුද්ගලයෙක්ගේ හෙවණැල්ල මේ හෙල්මට් එක මතට වැටලා තියෙනවා කියලා. ඉතින් මේ වගේ මේ කොන්ස්පිරසි තියරිස් ගණනාවක් මේ මාධ්‍ය ඔස්සේ පළ වෙලා තියෙනවා. ඒක තවමත් දිගින් දිගට වෙනවා. මොකද දැන් එකක් අපි දකින්නේ මේ සමස්ත සිද්ධිය විශ්ලේෂණය කරනකොට මේහා බැඳිච්ච දේශපාලනේ දැන් ටියුඩර් මහත්මයා කියපු ඒ කාරණේට මම එකඟ වෙනවා. මොකද ඒ යුගයේ තිබිච්ච කෝල්ඩ් වෝ එකත් එක්ක ඇතිවිච්ච තරංගය මත තමයි මේ හඳ කියන ඉලක්කය උන් තෝරගන්නේ. දැන් මොකද ඇත්තටම අර කිව්වා වගේ මයිල්ස්ටෝන් එකක් නැහැ. අනිත් සියල්ල රුසියානුවන් විසින් අත්පත් කරගෙන තිබිච්ච යුගයක. එතකොට ඉන්පසුව දැන් ඇමරිකාව මේ අත්කරගත්තට පස්සේ රුසියානුවන් මේ ඉලක්කය අත්හරිනවා. මොකද ඇමරිකාව ඒ අත් කරගත්ත හින්දා. දැන් මේ ගැන වාර්තා ගණනාවක් පළවෙලා තියෙන අපි හොඳට මේ සම්බන්ධයෙන් මේ හඳ ගමන ගැන ප්‍රශ්න කරන වාර්තා අධ්‍යයනය කළ බැලුවොත් වැඩිපුර ප්‍රමාණයක් මේකට අභියෝග එල්ල වෙලා තියෙන්නේ ඇමරිකාවෙන්මයි. ඇමරිකානුවන් තමයි ගොඩක් මේ කොන්ස්පිරසි. රුසියානුවන් ඉතාම අඩුවෙන් ටියුඩර් මහත්මයා කීප දිනක සඳහන් කරා. නමුත් අනිත් කාරණේ දැන් ඕකට විරුද්ධාකල්ප මතය තමයි මේ දේශපාලනික වශයෙන් මතුවෙන. දැන් රුසියානුවන්ට ලොකු පසුබෑමක් ඇතිවෙච්ච මේ සංසිද්ධිය, එය ඇයි රුසියානුවන් තමන්ගේ දැන් මෙය බොරුවක් කියලා ඔප්පු වුණා නම් ඒ යුගයේදී රුසියානුවන්ට එය ලත්තැනම ලොප් කරන්න තිබුණා. ඇයි ඒ රුසියානුවන් නොකළේ කියන එකට අදටත් ඒ සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒක අර කොන්ස්පිරසි තියරි එකට විරුද්ධාකල්ප මතයක් විදිහට මතු කරන දෙයක්. මේ කෝල්ඩ් වෝ එක අවස්ථාවේදීම රුසියානුවන්ට මේ ඇමරිකානුවන් මේ සම්බන්ධයෙන් බොරුවක් කළා නම් ඒක ඒ අවස්ථාවේ මොකද දැන් ඊට කලින් තියෙන රහස් වාර්තාවක් ගැන කතා කරනවත් ඒකත් ඇත්තට මේ කොන්ස්පිරසි තියරිස් වල එකක්. රුසියානුවන් උත්සාහයක් කළා මේ මීට පෙර හඳට යන. නමුත් ඔවුන්ගේ යම් යානාවක් මං චන්දන් ජරත් මහත්මයගෙන අදහසක් ඇති එක යානාවක් විනාශයට පත් වුණා කියලා ගගනගාමින් සමගම. ඉතින් ඒක මොකද ඒ යුගයේදී සෝවියට් රුසියාව ඉතාම රහසිගතයි. ඒ රහසිගතව තිබිච්ච නිසා ඒ තොරතුරු එළියට ආවේ නැහැ. ඔවුන් ඇත්තටම ඒ මයිල්ස්ටෝන් එක ඔවුන් ඒ විනාශය නොවුණා නම් ඔවුන් හඳ ගමනත් ඔවුන් අත්පත් කරගන්නවා කියන කාරණේ. මේ පැත්තෙන් මේ වත්මන් ජනාධිපතිවරයාගේ විද්‍යා උපදේශකයාත් එක පිළිගන්නේ නැහැ කියලා මේ වෙනකොට ග්ලින්ගේ වාර්තාව ඒ ගැන නම් මට අවබෝධයක් නැහැ. ඒක බලන්න වෙනවා. මොකද ග්ලින්ගේ වාර්තාව ගැන එකක් තමයි ඇමරිකානුවන් දැන් විශේෂයෙන්ම අපිට ඒ ගැන තව පරීක්ෂා කරලා බලන්න ඕන. නමුත් ට්‍රම්ප් පාලනය හුඟක් උත්සාහ ගන්නවා නැවත වතාවක් මේ හඳ සහ ග්‍රහලෝක ගවේෂණය සඳහා යන්න. තවත් එක කාරණයක් මම පෙන්වා දෙන්න ඕන. දැන් මේ සම්බන්ධයෙන් තියෙන තොරතුරු වලදී මේ ගැන අපූර්ව මාධ්‍ය හමුවක් පැවැත්තුවා
ආතසී ක්ලාක් මහත්මය ජීවතුන් අතරදී එඩ්වඩ් බස් එඩ්වින් ඕල්ඩ්‍රින් ලංකාවට ආවා. එහිදී ඔවුන් දෙදෙනාම එකතු වෙලා මාධ්‍ය හමුවක් පැවැත්තුවා. එතෙන්දී මාධ්‍ය ලංකාවේ මාධ්‍යවේදීන් ඇහුවා ඔවුන්ගෙන් ඇයි හඳට නොගියේ, හඳට ගියා දැන් 1972 පස්සේ හඳට ගියේ නැහැ. එහෙනම් දැන් ඒ වේගෙන් ග්‍රහලෝක ගවේෂණ එදා හඳට ගියා නම් දැන් මේ වෙනකොට 2000 ගණන් වලට ඇවිල්ලා එතකොට අපි කොහෙද ඉන්න ඕන? එතකොට එදා ඒ කියුණේ එක ප්‍රයොරිටි වලින් ඈතට ගියා කියන එක. ඒතර අපිට පැහැදිලි දැන් ඕල්ඩ්‍රින් පිළිගත්ත කාරණේ තමයි අර දේශපාලන ප්‍රයොරිටිස් වලින් ඒක ඈතට ගියා. ඒක ඇත්තටම අර ගත්තොත් අර විද්‍යාවට වඩා දේශපාලන ඉතන තිබුණා කියන කාරණේ එතන පැහැදිලි. ඒ ප්‍රයොරිටි වලින් ඈතට ගියා. එතකොට ආතසී ක්ලාක් කියුවේ අද වන විට මේ ගවේෂණය කියන එක මිනිසුන් යොදා ගවේෂණය කරනවා කියන එක ඉදිරි කාලය තුළ බොහෝ දුරට කමර්ෂලයි. දැන් ආතසී ක්ලාක් එදා කියපු දේ අද වෙනවා කමර්ෂල් ස්පේස් ෆ්ලයිට්ස්. ඒ කියන්නේ අභ්‍යවකාශ සංචාරකයන් රැගෙන යාමක් සිද්ධ වෙන්න පුළුවන් කියලා කිව්වා. ඒතකොට ඒ වෙනකොට වෙලා තිබුණේ නැහැ, වර්ජින් එහෙම පටන් අරන් තිබුණේ නැහැ අභ්‍යවකාශචාරිකා. නමුත් අද වෙනකොට එය යථාර්ථයක් වෙමින් පවතිනවා. ඒ කියන්නේ ඇත්තටම අපි දකිනවා මේ විශාල දේශපාලනිකුත් මේ පිටිපස තියෙනවා. නමුත් අර විද්‍යාත්මක සාධක සඳට ගියා කියන එක පිටුපස තියෙන විද්‍යාත්මක සාධක බැහැර කරන්නත් අපිට අමාරුයි. තාම ශක්තිමත් සාධක ගණනාවක් තියෙනවා. ඉතාර මේ කොන්ස්පිරසි තියරීස් සම්බන්ධයෙනුත් බරපතල ගැටලු තියෙනවා, දුර්වල තැනුත් තියෙනවා. අපිට මේ ගැන මං හිතන්නේ දැන් මේ තියරීස් තියෙනවා. ඇත්තට ලෝකේ ගත්තොත් එකක් තමයි ඒරියා 51 කියන එක, ඔය පිරිසක් වල ජීවීන් ගැන. ඉතින් මේ ලෝකේ නිරතුරුව කතා කරන, ඒ වගේම මේ මෙතන හුඟ තවත් දෙයක් තියෙනවා. මාධ්‍ය විසින් ගොඩක් මේවා ඉදිරියට ගෙන යනවා. ඒගෙනත් අපි මොකද මාධ්‍යයටත් මේක ඉතා රසවත් මාතෘකාවක්. මේ වගේ දෙයක් අරගෙන යනකොට ඔවුන්ට අලුත් කතාවක් නිර්මාණය කරන්න පුළුවන්. මෙවැනි තියරියක් එළියට ආපු ගමන් ඒක ලොකු ප්‍රසිද්ධියක් දෙනවා. හරි, මම හිතන්නේ මේ අපි අර ආරම්භයේ සඳහන් කළා බොහොම ආකර්ෂණීය වැඩසටහන බවට පත් වෙයි. මොකද අපි මේ බලාපොරොත්තු වෙන්නේ අපි ළඟ තියෙන දැනුම යම් විදිහක අලි පසුවේ පරමකට ලක් කිරීම. මෙහා මතුලා තියෙන කරුණු කාරණා අපි අවබෝධයක් ලබා ගන්නවා. ඒක ඉතා වටිනව අපට, විශේෂම පාසල් දරුවන්ට මේ විද්‍යාව පිළිබඳව නැත්නම් මේ විද්‍යාත්මක කාරණා පිළිබඳව උනන්දුවක් දක්වන ඕනම කෙනෙකුට. අපි විරාමයකට ගිහිල්ලා ඉතාම ඉක්මනින් නැවත යථාරූප සමග සම්බන්ධ වෙමු. රැඳී සිටින්න අප සමගම. ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ෆ්‍රීඩම් ලයිෆ් ස්ටයිල් ප්ලෑන් ප්ලෑන් කළොත් ඔබ නිදහස්. ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් පියකුමෙන් මවකමෙන් ලග්න වාසනා මේ විදිහට ඡයට විකිණෙන්නේ දිනුම් අදින වාරයක් ගානේ දිනන්නන් වැඩියෙන්ම ඉන්න ලංකාවේ එකම ලොතරැය්‍ය නිසා අවුරුද්ද පුරා වැඩි වාර ගානක් ඡය මල්ල දිනන්නේ ලග්න වාසනාවම තමයි. ලග්න වාසනාව ඔබ දිනවන ධනයෝගය ජීවිතයේ මෙලිය කරන සම්වර්ධන ලොතරැය්‍ය. ශ්‍රී ලංකාව කියන්නේ විවිධ ජාතීන්, විවිධ ආගම්, විවිධ සංස්කෘතීන් බොහොමයක් එකතු වෙච්ච බොහොම සුන්දර ලස්සන රටක්. අර අද වෙනකොට මේ සියල්ල වෙනස් වෙලා කිසිම කෙනෙක්ට ගෞරව නොකරන තැනකට අදපත් වෙලා අපිට මේ එක ගතිගුණය හදාගන්න පුළුවන් නම් සැමට ගෞරව කියන අන්න එදාට තමයි අපි සැබෑ ශ්‍රී ලාංකිකයෝ. සමහර දේවල් අපේ ජීවිතේට රසවත් ආරම්භයක් ලබා දෙයි. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටින සැබෑ සෙනෙහස කිසිදා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. කල්පවත්ම මනා නිමාව සාතික කළ ලෝම පිළිගත් සංස්ථා බ්ලෙන්ඩඩ් සිමෙන්ති. අනේ උන්නේ වදින්නම් අපි කපන්න එපා. ඕගොල්ලන්ටමයි මේක විපාකේ. මේ කාර පරිසරයට ආදරය කළේ අනතුරු ඇගලේ ගණන් ගත්තේ දැන් නිසා ගමම විනාශ වුණා.
පෞබිමට ශක්තියක් මෙල්වා. වාසුලිය හිතුවක්කාර යෞවනයේ සදාතනික මුද්‍රාව. නැවතත් සුපුරුදු වැඩස්ථාන. අද අපි යථාරූප වැඩසටහනින් සාකච්ඡා කරමින් ඉන්නේ මිනිසා සඳ මත පාතබීමේ සිදුවීම පිළිබඳව. මේ වෙනුවෙන් මතුවන අදහස් පිළිබඳ නැත්තම් එය මිත්‍යාවක් හැම දැක් සිදුනේ නැහැ කියා කියන කාරණා පිළිබඳ අපි කතා කරමින් ඉන්නවා. අපි නැවත අශෝක දර්ශන අශෝක කුමාර මහත්මයා වෙත යොමු වෙන්නේ. දැන් මේ කාරණේ සම්බන්ධයෙන් අපි කැමති දැන් ප්‍රතිවිරුද්ධ අදහසක් විදිහට මේ දැක් සිදුනේ නැහැ කියන මොනවාද වෙනත් කරුණු ඉදිරිපත් කරන්න පුළුවන්. රජින එක කරුණයක් නෙමෙයි බොහෝ කරුණු තියෙනවා. දැන් මෙතනදි මතුවෙච්ච කරුණුත් එක්ක මම යම් ආකාරයක අදහසක් ගොඩනගන්න. එකක් ඔය ටේප්ස් ගැන ප්‍රශ්නේ. දැන් ඊට කලින් මම එන්නම් ඔය ගල් වලට, පාෂාණ ගල් වලට. දැන් ඒකත් අමතක වෙන්න කලින් පාෂාණ ගල් මං හිතන්නේ කිලෝග්‍රෑම් 382ක් විතර පෘථිවියට ගෙනහල්ලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය ගෙයක් හදාගන්න ටිකක් උදව් වෙන තරමටම ගල් ගෙනහල්ලා තියෙනවා. ඉතින් ඊට කලින් ඔය ලූන 16 ඔයගේ මං හිතන්නේ ගියා යානා ගණනාවක්. ඔය යානා වලින් ඔක්කොගෙම ගෙනාව තිබුණේ ග්‍රෑම් 300 ගාණක් තමයි ගෙනාවලා තිබුණේ. මේයි කොහොම හරි පටවගෙන ආවා කියලා අපි හිතමුකෝ කිලෝග්‍රෑම් 380 ගාණක්. හැබැයි මෙතන ප්‍රශ්න තියෙනවා ගොඩක් මේ ගල් සම්බන්ධයෙන්. එකක්, මේ ගල් වලින් 184ක් සම්බන්ධයෙන් නෝ කවුන්ට්. ඒව සම්බන්ධයෙන් මොනවාද උනේ, කවුද කොහෙද තියෙන්නේ කිසි දෙයක් ගැන දන්නේ නැහැ නාසයි. කිසි දෙයක් ගැන දන්නේ නැහැ මේ ගල් වල සම්බන්ධයෙන්. ඊළඟ හරි ලස්සන වැඩක් වුණා මේ 2009 විතර මේ නෙදර්ලන්තේ විද්‍යාඥයෝ ටිකක් පරීක්ෂණයක් කරා මේ ඒගොල්ලන්ට දීපු ගලක් සම්බන්ධයෙන්. ඒ ගල දුන්නේ මේගොල්ලෝ ග්ලෝබල් ටුවර් එකක් ගියානේ නීල් ආම්ස්ට්‍රෝන් උයි බස් ඕල්ඩ්‍රින් උයි. එතකොට මේගොල්ලෝ ලෝකේ රට රටවල් වලට ගියා. යනකොට මේ එද කාලේ රිචඩ් නික්සන් ජනාධිපතිවරයා එක ගලක් කැලිෆෝර්නියාට කඩලා දුන්නා 130 ගාණක් රටවල් වලට නායකයන්ට ගිහිලා දෙන්න කියලා. කෑල්ල ඉතින් යන මං දෙනවා තෑග්ගක් විදියට මේ අපි හදෙන් ගෙනාවු කෑල්ලක් කියලා. ඊට පස්සේ ඊට අමතරව මේ ඇමරිකා එක්සත් ජනපදයේ ප්‍රාන්ත වලටත් දුන්නා. එතකොට මේ කෑලි මෙහෙම දීගෙන ගියාම විලෙම් ඩ්‍රිස් කියලා ඒ කාලේ හිටියා මේ නෙදර්ලන්තේ මේ ලන්දේසි අග්‍රාමාත්‍යවරයා, එයාට දීපු කෑල්ල මේ හදිස්සියකදී මේ 2000 ගණන් වලදී 2009-10 විතර වගේ මේ පරීක්ෂා කළා. පරීක්ෂා කළාම නලින් මේක මොකද්ද, මේක පර්ටිෆයිඩ් වුඩ් පාෂාණ භූත කර ලී කෑල්ල. ඔබ විශ්වාස කරන්න මේ නීල් ආම්ස්ට්‍රෝන් දීපු මේ කෑල්ල පාෂ මේ ගල කියලා පාෂාණ ගල කියලා දීපු එක මේ මේ පාෂාණ භූත මේ ලී කෑල්ල. ඒ කොච්චර කාලෙට පස්සේ පරීක්ෂා කළා කියන්නේ මේ 2009 2009 ඔබතුමා මේ ටැක්සස් තියෙනවා නේද? වෙන්න පුළුවන් කවුරු හරි කෙනෙක් මේක උස්සලා වෙන එක කියන්නේ නේද? නෑ එහෙම එහෙම නමුත් ඒ සම්බන්ධයෙන් ලංකාවටත් දෙකක් දුන්නා. අපෝලෝ 11 එක එන්නේ ඒක ජාතික කෞතුකාගාරයේ ඒක තියෙනවා. ඒ දෙක මම දැකලා තියෙනවා කෞතුකාගාරයේ. නමුත් ඒ සම්බන්ධයෙන් පරීක්ෂණයක් කළා තියෙනවා. පරීක්ෂණයක් කළා නෑ මං හිතන්නේ ඒක පරීක්ෂණයක් කරන්න. නෑ මේ අර කට්ටිය නෑ මේක ඔක බලන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. මොකද ගොඩක් අය ගොඩක් ඒවා නැති වෙලා හම්බ වෙලා මේ අපේ එකට විනාඩිය දෙන්න මම මේක ඉවර කරන්නම් ඊට පස්සේ නේද. එතකොට දැන් මේ එකක් අර ඔබතුමන්ලා ගේන තර්කෙත් හරි. ඒ කියන්නේ එහෙම සම්භාවිතාවක් තියෙනවා. හැබැයි විශ්වාස කරන්නේ මේක අග්‍රාමාත්‍යවරේ රාජතාන්ත්‍රික ක්‍රියාවලියක් සහ ඉතාම ආරක්ෂිත වැඩපිළිවෙළක් ඇරෙත් තමයි ඒක වෙන්නේ. මේ අපි දන්න අඳුන සාමාන්‍ය මිනිස්සුන්ට දීපේ ගන්න නෙමෙයි. ලන්දේසි අග්‍රාමාත්‍යවරයාට දීපු රාජ්‍ය සමයගලන් ග්ලෝබල් ටුවර් එකේ දීපු එක තමයි ඉතාම ආරක්ෂිත වශයෙන් තිබුණා. දැන් තියෙනවා ඒක මේ පස්සේ යාගේ මරණයෙන් පස්සේ ඒක ඉතාම ආරක්ෂිතව කෞතුකාගාරයකට ලබා දුන්නා. එතකොට එහෙම තිබිච්ච එකක් තමයි අර පර්ටිෆයිඩ් වුඩ් විදිහේ මේ කියන්නේ පාෂාණ භූත මේ ලී කෑල්ලක් කියලා පස්සේ හොයාගන්න මේක අන්තර්ජාලයට ගියාම ඕන කෙනෙකුට හොයාගන්න හරි පහසුයි ඔය සම්බන්ධයෙන් තොරතුරු. ඒතරෝ ගල් සම්බන්ධ ප්‍රශ්නේ. ඊළඟ ප්‍රශ්නේ ඔබ විශ්වාස කරන්න
ඔය ඇපොලෝ සඳගමන පළවෙනි මිනිහා අඩිය තිබ්බයි කියන සඳගමන සම්බන්ධයෙන් තියෙන පළවෙනි ටේප් එක තාම නැහැ කොහෙවත් තියෙන්නේ. ඒක පළවෙනි ටේප් එකට මොකක්ද උනේ කියන එක 2006 දී නාසාක ඇඩ්මිට් කළා ඒක. 2006 දී නාසා ආයතනය පිළිගත්තා මේක නැති වෙලා. මේ ටේප් එක නැති වෙලා. හරිද? එතකොට මේ ටේප් එක දැන් ඊට පස්සේ මේකට රුසියාවේ පාර්ශවයෙන් අනික් පාර්ශවයෙන් ගෙනාපු ප්‍රධාන මේකක් තමයි වුන් ඉල්ලීමක් කරා වහා මේ සම්බන්ධයෙන් පරීක්ෂණයක් පවත්වන්න. මේක ඉන්වෙස්ටිගේෂන් එකක් කරන්න. දැන් මේ ජාතික රූපවාහිනිය ආරම්භ කරපු දවස ඔය දවස්වල අපේ අපි දන්න මේ සංරක්ෂණාගාරවල මේ ටේප් එහෙමම තියෙනවා. මේ මොකද්ද නීල් ආම්ස්ට්‍රෝන් හඳට බහැලා කිව්වේ? මේක මිනිසා තබන එක පියවරක් පමණයි, මේක මනුෂ්‍ය වර්ගයා තබන මහා දැවැන්ත ලීප් එක කියලා කිව්වේ. හරිද? එතකොට එහෙම කියපු මේ මානව ශිෂ්ටාචාරයේ මහා වෙනස සිද්ධ කරායයි හඬගා කියන මේ සංසිද්ධිය සම්බන්ධයෙන් තියෙන ටේප් එකක් නෑදටත් හොයාගන්න. අදටත් ටේප් එක හොයාගන්න නෑ. උදාහරණයක් විදිහට මේ කියන්නේ ඩොකියුමන්ටරිස් තියෙන ඕවා සම්බන්ධයෙන් අතිවිශාල සංඛ්‍යාවක් එක වාර්තාකාරී උපිරිසක් ගිහිල්ලා ඉතින් ගොඩාඩ් කියලා මේ මේ දන්නව ඇති මේ මේ කියන්නේ මධ්‍යස්ථානයක් තියෙන දත්ත තියාගන්න. ඒ ඩේ මේ මේ වුන් එහි ගිහිල්ලා මේ අහනවා මේ කොහොමද දත්ත කියලා. ඔහුට දෙන්න උත්තර නෑ. ඊට පස්සේ නාසා 2006 දී ඒක ඇඩ්මිට් කරනවා. ඊට පස්සේ නාසා ආයතන 2009 වෙනකොට කියනවා හරි අපි රිස්ටෝ කළා කියලා ඒක. ඒක රිස්ටෝ කළා අපි මේ වෙන එකක් අපි හදලා දුන්නා. හැබැයි ඒ වෙන එකක් හදලා දීපු එකේ ගොඩක් එඩිටින් තියෙනවා. අපිට කියන්න බලන්න මුල් එක අයින් කරලා හිටන් එඩිට් කරලා සමහර දේවල් සැකසිත දේවල් එහෙම එඩිට් වෙලා ඊට පස්සේ ඊටත් වඩා මේ හොඳ තත්ත්වයක් ඇතිදී තිබුණටත් වඩා හොඳ පික්චර් ක්වොලිටි එකකින් තමයි දෙවෙනි එක දෙන්නේ. එතකොට මේක නැතිවීම පුදුම ප්‍රශ්නයක්. කොහොමද ඒව නැති වෙන්නේ? එතකොට දැන් ඊළඟ කාරණේ දැන් අර මහාචාර්ය චන්දන ජයරත්න මහත්මයා අහපු කියපු එකක් තමයි අර රුසියාවත් හඳට ගියා, මේ තව යානා හඳට ගියා, ඔහොම ගියා. ඒක ඇත්ත. අර අපම පිටිය සාහදේ පසුත් තරන් ආවා යම් මේවා. නමුත් මේ මිනිස්සෙක් හඳට ගියාද කියන ප්‍රශ්නේ මෙතන තියෙන්නේ. හරිද? එකක් මේ AI අපිට වඩා හොඳට දන්නවා. ඒ වෑන් නලන් කියන බෙල්ට් එකක් තියෙනවා. පහු කරගෙන යන හරිම මේ විකිරණ ඉතාම තද බල විකිරණ. ඒකට මෙහෙමයි. ওই විද්‍යාවේ මේකත් වෙන නලින් එකක් තමයි. දැන් මේ සිද්ධියක් උනාට පස්සේ ඒකට කවුන්ටර් එකකුත් හදනවා. දැන් ඒක නාසාත් මුල් වෙනවා. ඊට පස්සේ අනික්ේ විද්‍යාත්මක අංශවලුත් තියෙනවා කවුන්ටර් ආගියුමන්ට් එකකුත් ඒ එක්කම හදනවා. නමුත් දැන් ඔය කියන කාලේ තිබිච්ච තාක්ෂණය මොකක්ද? දැන් මේ තිබුණු මෙවකේදී දැන් මේගොල්ලන් කියන තත්ත්වයන් අනුව උතන තිබුණේ ඇලුමිනියම් වලින් යම් පටි වලින් දාලා ඊට පස්සේ උතන සිලිකන් සමහර මෙවුව තිබුණා. ඔයන් ආවරණය වෙලා උතනින් ගිය ඔය ප්‍රදේශයක් යම් කිසි කෙටි කාලයක් ඇතුළතදී පහු කරගෙන ගියා. නමුත් ඔය තියෙන විකිරණශීලී තත්ත්වයක් එක්ක මිනිසුන්ගේ හිසකෙස් නැතිවීම, එමන්ට පිළිකා ඇතිවීම, ඔන්න වගේ දේවල් සාමාන්‍යයෙන් උකට නිරාවරණය වුණොත් වෙන්න ඕනි. නමුත් ඔය ගිහිල්ලා ආපු කට්ටියට පළවෙනි සඳගමන කරලා ආපු අයට ඉහෙම් බහින රෝගයක් කාටවත් මේ ඔළුවේ කොමක්වත් තිබුණේ නැහැ. හරිද? ඒක ඒගොල්ලෝ තාම හතර hina වෙවි එහෙම ආවා. මේ මෑතකදී ඔබ දකින්න ඇති මේ ඔය ඕල්ඩ්‍රින් ගෙන් අහන ඕල්ඩ්‍රින්ට කියනවා ගිහිල්ලා ඔබ දිවුරන්න ඔබ හඳට ගියා කියලා මේක මාධ්‍යවේදියෙක් ගිහිල්ලා කියනවා. ඔබ පුළුවන් නම් දිවුරන්න කියලා. ඔව්. මෙයා කියන මේ මෙයා මේක පිළිගන්නේ නැහැ ඕල්ඩ්‍රින්. මේක YouTube එකේ වීඩියෝ එක සම්පූර්ණයෙන් තියෙනවා. ඊට පස්සේ මම කියනවා එහෙනම් ඔබ බොරුකාරයෙක්. ලයර්. ඒක මොදර අතපයිද කියලා ගහනවා මේ කනේ පාරක් කොල්ඩ්‍රින් මේ මාධ්‍යවේදියාට. ඒක තියෙනවා වීඩියෝ එක. වීඩියෝ එක බලලා දාන්නත් ඉබේ කියලා. ඔව් වීඩියෝ එක තියෙනවා. හරිද? එතකොට ඒ තාම හොඳට සවිශක්තිය ඒක ඒ කාලෙම කොට තිබුණා. ඒ කියන්නේ එහෙම මේ පස්සේ පරිේශණයක් ආවම හදවත් රෝග ඇතිවීමේ අවදානමක් තියෙනවා කියලා එහෙම එකක් වුණේ නැහැ. එතකොට මේගොල්ලන්ට මේ EM බයින් රෝගයක්වත් ඒක ඇත්තටම ඇති වුණේ නැහැ. කොහොමද මේ ගිහිල්ලා ඔය කියන විකිරණශීලී මේක පහු කරගෙන ඒකට කියනවා මේ කෙටි කාලයක් ඇතුළත ගියා. එච්චර මේ උනේ නැහැ. එහෙම කියලා කියනවා. නමුත් එක ප්‍රශ්නයක් තමයි එකක් මිනිස්සුයෙකුට ඕක පහු කරන්න තියෙන ප්‍රධාන මොකද රුසියානුව කිව්වා රුසියානුත් ඕක උත්සාහ කරා ඒ කාලේ වෙනකම්ම රුසියානුවන්ගේ තර්කයේ උනේ මිනිස්සයන්ට උතන යන්න බැරි ප්‍රශ්න නිසා තමයි අපි මිනිහෙක් උතන්ට යව්වේ නැත්තේ කියලා. නමුත් දිවුරන්න කියේ බයිබලයේ අත ඒ කියන්නේ එයා ආගම විශ්වාස කරන විද්‍යාවට වැඩිය. ඊට පස්සේ මේක අවසන් කරන්න ප්‍රධාන කාරණා තුන අපි මේ පැත්තෙන් අහලා යමුද මොකද වෙලාවත් නිසා. ඔව් නමුත් ඉතාම වැදගත් කරුණු එක ගණනාවක් මේ පැත්තේ මතුවුණා. එකක් ඔය මේ දේශපාලන කාරණා සම්බන්ධයෙන් කොහොමද
ඔය රිචඩ් ඒක කතා වුන නිසා අපි අර මුලින් ඔබතුමා කියපු කාරණා ටික අපි අහලා බලමු. අහලා බලමු. නමුත් අපට අවස්ථාවක් ලබා දෙන්න සමහර දේවල් සම්බන්ධයෙන් මොකද නිත අසාධාරණයක් වෙනවා මගේ මතය සම්බන්ධයෙන්. හරි මම අනිවාර්යෙන් දෙන්නම් ඔබට. හරි මෙතුමා මේ වත්තු කරු මේ පාෂාන ගල් පිළිබඳව ඒ කියන්නේ ඒ පරීක්ෂණ නිසැරින් සිදු වුණේ නැහැ යම් කිසි කොටසක් අතුරුදහන් වෙනවා නෙදලන්තේ කළ පරීක්ෂණය කරනත් ඊළඟට ඔබතුමා කියන පටිකත පළමු පටිකත කියන නැතිවීම සහ පසුවට තව පටිකත කියන දේ ඒ ගැන ඔක්කොම තියෙනවා අන්තර්ජාලය ගිහල හැම එකටක්ම තේරුම් කරලා තියෙනවා අපි ඒව ගැන කතා කරන්න ඕනේ නැහැ මම මට දැන් පෙන්වන්න ඕනේ හඳේ මේ චන්ද්‍රිකාවක් යවලා තියෙනවා ඒ චන්ද්‍රිකාව හඳ වටේ යනවා ඒ වටෙන් ගත්ත ඡායාරූප. ඉතින් ඒ ඡායාරූප වලින් අපිට බලන්න පුළුවන් ඒ බැස්ස තැන මේ ඒ ක්‍රාෆ්ට් එකේ කොටසක් අපිට පේනවද නැද්ද කියලා. ඉතින් මේක මට මෙතන පෙන්වන්න ගියොත් මේ ඉස්සෙල්ලම පේන්නේ මේක හඳ ඉර එක පැත්තකින් නැගිනවා මැද හරියේ අපිට සෙවණැල්ලකුත් පේනවා ඒ ක්‍රේට් එක හරහා හිමින්සරේ මේක අනිත් පැත්තට ගෙනිච්චම යර විනාශ වෙච්ච කර අනිත් ඔක්කොම කැලි පේන්න තියෙනවා අර මෙන්න මේක ගෙනියනකොට අප අර සෙවණැල්ල එක පැත්තකින් ගිහිල්ලා අනිත් පැත්තට එනවා ඒ එතන ඉතුරු වෙන ගැව මැද හරියේ ඉර මැද හරියේ අපිට අඩිපාරවලුත් පේනවා එතන ගමන් කරපු තැන් වලට ඊට පස්සේ අනිත් පැත්තට ගියාම ඉර බහිනකොට හෙවණැල්ල අනිත් පැත්තට යනවත් දකින්න ලැබෙනවා. ඉතින් මේ පින්තූර අරන් තියෙන්නේ චන්ද්‍රිකාවක් හඳ වටේ යන චන්ද්‍රිකාවක් චන්ද්‍රිකා දැන් මේ චන්ද්‍රිකා චීනෙත් යවලා තියෙනවා මේ වගේ චන්ද්‍රිකා. චීන විද්‍යාඥයෝ කියලා තියෙනවා අපි දැකලා තියෙනවා හඳ මත ගංගන යාන වල කොටස් මේ වගේම අපිට අපිත් දැකලා තියෙනවා. ඒ පින්තූර තාම පිටත් කරලා නැහැ. ඒ චීනෙත් කියලා තියෙනවා මෙහෙම දැකලා තියෙනවා. දැන් චීන එතන ගිහිල්ලා චිත්‍රපට මේ වගේම පින්තූර අරගෙන මොනවද දැක්කේ නැත්නම් හරි ලේසියෙන් කියන්න පුළුවන් එහෙම දෙයක් නැහැ කියලා. එතකොට ඒගොල්ලෝගේ විශාල ප්‍රමාණයට කියන්න පුළුවන්. ඉතින් මේව ඔය බොරු කතන්දර ඔක්කොම ඇරෙන්න ඒ චිත්‍රපටි වලින්ම පෙන්වන්න පුළුවන්. දැන් මට හැම එකක්ම හය පාරක් හන්දට ගියා. ඒ හය පාරෙම තියෙන මේ චිත්‍ර මේ පින්තූර ගත්තේවා තියෙනවා. ඒවෙන් පේනවා මේ ගිය ගමන ගිය පාත් එකයි මේ අඩිපාරවල් දැන් මේ පින්තූරෙන් ගොඩක් පේනවා අඩිපාරවල් මොකද පළවෙනි එකේ වැඩි දුර ගියේ නැ අනිත් ඒවා ඊට වැඩි දුරකට ගියා ඒ දුරවල් වලට ගියාම මේ එතන දකින්න ලැබෙනවා ඒ අඩිපාරවල් හරි පොඩි රෝවර්ස් ගෙනියලා හන්දට ගෙනම පින්තූර අරගෙන මොනවද දැක්කේ නැත්තම් හරි ලේසියෙන් කියන්න පුළුවන් එහෙම දෙයක් නැහැ කියලා එතකොට ඒගොල්ලෝගේ විශාල ප්‍රමාණයට කියන්න පුළුවන්. ඉතින් මේව ඔය බොරු කතන්දර ඔක්කොම ඇරෙන්න ඒ චිත්‍රපටි වලින්ම පෙන්වන්න පුළුවන්. දැන් මට හැම එකක්ම හය පාරක් හන්දට ගියා. ඒ හය පාරෙම තියෙන මේ චිත්‍ර මේ පින්තූර ගත්තේවා තියෙනවා. ඒවෙන් පේනවා මේ ගිය ගමන ගිය පාත් එකයි මේ අඩිපාරවල් දැන් මේ පින්තූරෙන් ගොඩක් පේනවා අඩිපාරවල් මොකද පළවෙනි එකේ වැඩි දුර ගියේ නැ අනිත් ඒවා ඊට වැඩි දුරකට ගියා ඒ දුරවල් වලට ගියාම මේ එතන දකින්න ලැබෙනවා ඒ අඩිපාරවල් හරි පොඩි රෝවර්ස් ගෙනියලා හන්දට ගෙනිච්චා ඒවත් අඩිපාර. ඉතින් අර අවුරුදු 40කට ඉතර මේ පින්තූර ඇත්තම නිකුත් කළේ 2012 ඉතර අවුරුදු 40කට ඉතරම අපි ඔය ගොඩක් කතාව ගෙනියට දැන් ඇත්තටම පින්තූර බලලා කියන්න පුළුවන් හඳේ ඒ වස්තු තියෙනවා කියලා. දැන් ඔබතුමා කියනවා නම් මේක බොරුවක් මේක ෆොටෝෂොප් වලින් හදපු එකක් කියලා මාත් එක්ක මේ ඔට්ටුවක් ගන්න පුළුවන්ද ලක්ෂ 10කටවත් මේ මෙහෙම මේ හඳට ගියේ නැහැ කියලා. මොකද ඔය එහෙමනේ ඔය විශ්වාසයක් තියෙනවා නම් ඔට්ටුවක් ගම්ම කවදා හරි චීනු ගිහිල්ලා ඕක පෙන්නුවම මට ලක්ෂ 10 දෙන්න හරි මම චීනු ගිහිල්ලා එතන ඔප්පු කරුවොත් ඒක නැහැ කියලා මම වාට ලක්ෂ 10 දෙන්න. ඔහොම ඔට්ටුවකට එකගෙ වෙනවද මාත් එක්ක. මොකද එහෙම එකගෙ නැත්නම් නැත කතාව විතරයි.
put your money behind what you are talking. If you are talking just politics, politics. But if you believe it and you are willing to put, ඒක යටද සල්ලි දානවද ලක්ෂ 10ක් දෙන්නම් ඕන හරි කියන ගානක් දෙන්නම් ඔයා ඒක විශ්වාසයක් තියෙනවා නะ නිකන් අර කතාවට කියනවාට විතරක් විශ්වාසයක් තියෙනවා නะ ඒ වගේ ඔට්ටුවක් පිළිගන්න මේ විතර දෙන්න පුළුවන් අපි අතරේ ඒකත් අපි කතා කරමු දැන් ඔබතුමාලගේ තියෙන ඔව් රේඩියේෂන් ගැන පොඩ්ඩක් හොඳ ඔව් විකිරණශීලී ප්‍රදේශයේ පසු කිරීම සහ ඒක ඇත්තටම ඒ රේඩියේෂන් එක ගණන් බලලා කියන්න පුළුවන් CT ස්කෑන් එකට වැඩිය අඩුයි එක මේ එතන දවස් දෙකට ගිය එක රෙම් 120යි දවසකට සාමාන්‍ය වශයෙන් එතන ඒ ගමනෙන් ලැබුණේ සාමාන්‍යයෙන් ISS එකේ 6 මාසයක් ඉන්නකොට රෙම් 7000ක් ඒකට ලැබෙනවා ඒකේ කිසිම ප්‍රශ්නයක් නැහැ CT ස්කෑන් එකකට වැඩිය අඩුයි දවස් 3ට ගිය මොකද ඒ අර වැන්නලන් බෙල්ස් වලින් ඉතාමත්ම වේගයෙන් ගමන් කරන හින්දා ඒ සම්පූර්ණයෙන් එතන ලැබෙන රේඩියේෂන් ඩෝස් එක ඉතාම අඩුයි. දැන් ඔය ඔය මේ වැන්නලන් රේඩියේෂන් බෙල්ස් කියලා කියන්නේ මේ පෙන්ලා තියෙන පින්තූරේ තියෙන මේ ලෝකේ වටේ තියෙන මේ විකිරණ කලාප දෙකක්. දැන් මේ තියෙන්නේ සූර්යාගේ එන ආරෝපිතංශ වෙනකොට ඔය මැද තියෙන පෘථුවිය. පෘථුවිය වටේ ඔය දම්පාරට දාලා තියෙන ඒ ඔය මේ කලාප තියෙන ප්‍රදේශය ගොඩක් මේ ඇත මේ තියෙන්නේ ඒක විස්තර කළොත් එහෙම තියෙන දුරත් එකම දාලා තියෙන ඔය රතු පාටට දාලා තින්නේ මේ මේ මේකේ තියෙන ප්‍රෝටෝන කියන්නේ සූර්යාගෙන් සහ විශේෂයෙන්ම කොස්මික් කිරණ හරහා එන ඒවා තියෙනවා ඉතින් මේ මේ ප්‍රෝටෝන වල මේ 100 මෙගා ඉලෙක්ට්‍රෝන වෝල්ට්ස් විතර ලොකු ශක්තියක් තියෙනවා ඒක කිලෝමීටර 1600 ඉඳලා ඈතට යනකන් යනවා ඒක තමයි හුඟක්ම විකිරණ තියෙන්නේ. ඊට ඈතින් තියෙනවා තව එකක් ඒක කිලෝමීටර 10000 ඉඳලා 65000 අතර යනකන් යනවා. මේ නිය උරුඳු වඩයක් වගේ පොළොව වටේට තියෙන හැඩයක් පේන්නේ නැහැ. නමුත් අයන මේක වෑන්නලන් කියන විද්‍යාඥයා ඇමරිකාවේ හොයාගත්තේ මේ ඔහු 91 දී මිය ගියා. දැන් ඊට පස්සේ අභ්‍යවකාශ යානවලින් එක්ස්ප්ලෝර් එකකින් එහෙම හොයාගෙන තිබුණා. දැන් මේ දෙවෙනි එකේ තියෙන ඉලෙක්ට්‍රෝන තමයි වැඩිපුර මේක ඒක ඇත්තටම තද විකිරණ නෑ. දැන් මේ විකිරණ ප්‍රදේශය හරහා යන්න බෑ කියන එක තමයි ලොකුම තර්කයේ තියෙන්නේ. දැන් තියෙනවා මේ යාන රඳවලා තියෙන තැනුත් පේනවා අපේ උදාහරණසි භූස්ථාවර කක්ෂයේ තියෙන ප්‍රදේශෙත් පෙන්ඳුම් කරලා තියෙනවා මේ විකිරණ කලාපේ. එතකොට දැන් මේ ගණිතයේ මේ ගැටලු ටික වැඩි විශ්ලේෂණ යන්නේ මේ මේ වෙලාවේදී මෙන්න බලන්න මේකෙදි දැන් මේ කරලා තියෙන ඒවැදි පෙන්ඳුම් කරනවා දවසකට මේ හඳට ගියපු කෙනෙකුට විකිරණය අපි ගන්නේ මේ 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 මිලිරෙම් වලින් ගත්තොත් එහෙම 120ක් විතර තමයි ලැබෙන්නේ මොකද එතනින් වේගයෙන් යනවා දැන් එතකොට නමුත් මේ CT ස්කෑන් එකක් කළොත් එහෙම ඊට වැඩි එනවා ඊළඟට දැන් මේ අර කිව්ව තර්කයක් තිබුණනේ මේගොල්ලන්ගේ ඉසකෙස් යනවා මේගොල්ලන් මැරෙන්න ඕනේ මොන හරි කියලා දැන් මේ ඉන්ටර්නැෂනල් ස්පේස් ස්ටේෂන් එකේ කට්ටියට මාස 6කදී 7000ක් මිලිරෙම්ස් එනවා ඒගොල්ලෝ මුත් දැන් පරීක්ෂණ කරලා පෙන්නලා තියෙනවා මොකක්ද වෙලා නැහැ ඉතින් ඒක නිසා මේ මේ මම පෙන්නලා තියෙන එකේ මෙන්න මේ චාට් එක ඔන්න හොඳට පේනවා මේ මේ ඉතාලම වම් පැත්තේ පෙන්වන්නේ මිනිසෙකුට හානි වෙන ප්‍රමාණය විකිරණ මට්ටම් දෙක දැන් ඔය 400000 ඔව් එතකොට මේ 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 දෙවෙනි අන්තිමටම තියෙන ඊතලෙන් පෙන්ලා තියෙන්නේ මේ ඔය මේ හඳට ගියාපහම තියෙන විකිරණ ප්‍රමාණය ඊට ඉන්ටර්නැෂනල් ස්පේස් ස්ටේෂන් එකට ගියාපහම ලැබෙන විකිරණ ප්‍රමාණය ඊටත් වඩා වැඩි දැන් ඒගොල්ලෝ කොච්චර යනවා රුසියාවේ යනවා ඇමරිකාවේ යනවා හැම රටකම ගිහිල්ලා ඉන්නවා ඉතින් මේ මේවා අර අපි මේ කතා කරනකොට මේ කියන්නේ විද්‍යාත්මක කරුණු මේ අමරෝලා දෙන්න පුළුවන් මේ සාමාන්‍යයෙන් නොදන්නෙකුට මේක මෙහෙමයි මෙහෙමයි කියලා කියන්න. ඉතින් එතකොට ඉතින් මේ සාමාන්‍යයෙන් දැන් අනිත් තර්කයේ ගෙනාවි දැන් මේ ඇමරිකාවේමය මම කවුරු කිව්වා මේ වැඩිම මේක පිළිගන්නේ නැත්නම් ඇමරිකාවේමයි කියලා. දැන් ඇමරිකාවේ අය දැන් අපේ රටේ ඉතිරිසේට් එකම සාක්ෂරතාවයම ගොඩක් වැඩි. එහෙ කොටසක් ඉන්න බුද්ධිමත් නැති. එක කොටසක් තමයි හුඟම්ම බුද්ධිමත්. ඉතින්
ඒ අනුව මේ පිළිගන්න නැති කට්ටිය ගොඩක් ඉන්නවා. සමහරක් කාලවලට මේ ආගමික පදනම් මත පිළිගන්න තියා තියෙනවා. මොකද හඳ තාමත් කැමති කට්ටිය මේක දිවි කියාගෙන ඉන්නේ. ඔව්. දැන් අපි මේ අපිට අරගෙන වගේ දැන් මේ මේ සාකච්ඡාව ඇතුළේ අපි යම් අලුත් දැනුමක් ලබා ගන්න මේ මේ කාරණා සම්බන්ධයෙන් මතු පක්ෂ විපක්ෂ අදහස්ගෙන අවබෝධයක් ලබා ගන්නවා වගේම අපිට දැන් ආචාර්යතුමනි මේ සාක්ෂි සාධක ප්‍රමාණවත් නැත්නම් අපිට දැන් යම්කිසි කතාවකෙම විතරක් මේක තහවුරු කිරීම තරකෙන් විතරක්ම තහවුරු කිරීමට එහා ගියලා හරි විද්‍යාත්මක සාධක වලින් මේ දෙක කරන්න පුළුවන් එහෙම දැක්කලේම නැහැ කියලා මෙහෙම ගමන ගියේම නැහැ කියලා. දැන් ඒ විද්‍යාත්මක සාධක තමයි ඇත්ත වශයෙන්ම දැන් අර ප්‍රබල සාධකේ අර අපි කිව්ව අර වේගය පිළිබඳ ප්‍රශ්නේ අකට විරුද්ධ කට්ටියගෙන අනිත් එක ගල් පිළිබඳ ඒ ගැටලුව අනිත් එක තමයි වැදගත්ම එක මම අර කලින් කියාගෙන ආපු එක තමයි මේ සර්ටන් 5 කියන මේ ඇදුව මේ දැවැන්ත මේ මැෂින් එක මේ එන්ජින් එක රොකට් එක. ඒතොර මේක ඇත්ත වශයෙන්ම හදට ගිහිලා ඊට පස්සේ දැන් ඇහුවොත් මේක කොහෙද තියෙන්නේ කියලා කොහෙවත් මේක නැහැ. එතනින් පස්සේ මේක කොහෙවත් නැහැ ඇත්ත වශයෙන්ම ලෝකෙ හොයාගන්න. ඊට පස්සේ කවුරු පාවිච්චි කළෙත් නැහැ. ඒතොර මෙච්චර මිලියන ගාණක් වියදම් කළා ප්‍රොජෙක්ට් එකේ මුල් ඒ වියදම් කළා හදපු එක අඩු ගානේ කොහේ හරි කෞතුකකාරකම තියන්න එහෙම නැත්නම් එහෙම නැත්නම් ඔකරේ පාවිච්චි කරන්න එහෙම එකක් නැහැ කොහෙවත් නැත්නම් ඒ හදපු හාමුදුරු තියන්නේ මේ කළා තියෙනවා මේ ඇමරිකානු මියුසියම් එකේ පාවිච්චි නොකරපු එකක් ඩිස්ප්ලේ කරලා තියෙනවා. ඔව් නමුත් මේ හඳට ගියයි කියන එක පොඩි විනාඩිය හඳට ගියයි කියන එක මොකද හේතුවනේ ඒ මොකද ඒ වෙනකොට දැන් ප්‍රෝටෝන් ප්‍රෝටෝන් කියන රුසියානු මේක තිබුණා ඒකෙන් මේව ඇව්වා. එතකොට දැන් මේක එක සාක්ෂිය මම ගේන්න හදන්නේ මේක මේක ඔප්පු කරන්න එහෙම ගන්න නැහැ කියලා 72 මේ ප්‍රොජෙක්ට් එක නවත්තනවා. නවත්තලා මේ ඒ කට්ටිය අර ඊට කලින් අර කට්ටිය මම ඉවත් කරනවා. මේක අසාර්ථක වුණ හින්දා මේක වෙන්නේ නැත්තු වශයෙන්. මේක වෙනවා. ඊට පස්සේ ඇමරිකා එක්සත් ජනපදය පාවිච්චි කරන්නේ රුසියානු රොකට් මේ මේව යවන්නේ. උදාහරණයක් ප්‍රෝටෝන් එනර්ජි දැන්ට පාවිච්චි කරන්නේ. ඒතොර ඒක මේ ළඟදි ඔප්පුනේ කොහොමද? අර අඟහරු ලෝකෙට යන්න සූදානම් වුණ අර ව්‍යාපාරිකයා ඔහු කිව්වා මේ අපි මොකටද මේ රුසියාවේ රොකට් එක යන්නේ? මේ අපි එකක් හදන්න ඕනේ. මොන වෙලාවකද තර්ක එහෙම කිව්වේ. අපි එකක් හදන්න අපේ වෙන අපිට ලැජ්ජ නැද්ද මේ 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 වෙනද? කියන්නේ ඒ එක නවත්තලා එදා ඉඳන්ම මේ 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 අර ඒ රුසියාවේ එහෙම නැත්නම් සෝවියට් දේශයේ අන්තිම ඒ කාලේ හදපු ඒ ප්‍රෝටෝන් එහෙම නැත්නම් ඒ එනර්ජි කියන රොකට් එක ඒක අර දිගට වාපිය වර මේ ජර්මනියෙන් ආපු ඒව ඩෙවලොප් කළ දිගට වර්ධනය වෙච්ච එක ඒ තරම් ප්‍රබල බල සම්පන්න එකක් තවමත් නැහැ ඇත්ත වශයෙන්ම හදලා. ඒක තමයි දැන්ට ඇමරිකාවත් එක පිළිගන්න එකක් ඉතින් කියන්න දෙයක් නැහැ ඒක. ඒතකොට ඒකෙන් ඒක තමයි හොඳම සාධකය. ඒ කියන්නේ දැන් මේ පළවෙනි එක. ඒ කියන්නේ මේ මේක මම කියන්නේ මේ මේ අපිට පෙන්වන එක මේක නිකන් ලොකු මේකට ලොකුම ඇමරිකන් කාර්යයන්ට දෙන ලොකු සම්මානයක්. මෙච්චර ලොකු සාඩින්ටින් එකක් ඔයගක් හදලා මේ යව් එකට මෙච්චර. ඒක වෙනම කතා කරන දෙයක්. ඒක තමයි දැවැන්තම 27 වරේ තිබුණ ලොකුම ෂෝ එක ඇත්ත වශයෙන්ම මේක. දැන් මේක ටික ටික හෙලි වෙනවා. මෙන්න මේක වෙන්නේ මේක. මේක හෙලි වෙන්නේ දැන් අර ලෝක බොහෝ දේශපාලනික සන්දර්භය වෙනස් වුණා. මේකත් එක තමයි ගෙන එළියට එන්නේ ඇත්ත වශයෙන්ම. ඊළඟට තර්කයක් මතු වුණා. දැන් ඇයි මේක නැවැත්තුවේ? රුසියාව තමයි මුලින්ම නැවැත්තුවේ මේ ප්‍රොජෙක්ට් එක. අසාර්ථක වුණා එක අර කිව්වා වගේ. ඊට පස්සේ මේක අපේ වැරදුන. අල්ලලා දැන් මේ අර රණේ කියන එක නා දීපු පොත, ඒ පොතේ ඒක වගේ මේ එදා නෙමෙයි. ඒ කියන්නේ 1960 නම් මේ නෙමෙයි. අදත් මිනිහෙකුට හඳට යන්න බෑ. මේක මහා දැවැන්ත අභියෝගයක් මේ. අදත් යන්නේ දැන් ඒක දැන් පහුගිය අවුරුදු දැන් ඔය 72 නෑ මේ වුණාට පස්සේ නෑනේ ගියේ කවුරු ගියේ නෑනේ ගියා කියන මේ අදත් යන්නේ යන්න බැරි හේතුව තමයි එකක් අර මේ වෙන්නලන් රේඩියේෂන් බෙල්ට් එක එකක් ඒක ඒකෙන් ඇත්ත වශයෙන්ම ඔය කියන ප්‍රශ්නේ නෙමෙයි ඒක එක කාලයකට මා එක විශාල වර්ධනය වඩු වෙනවා ඒකෙන් තමයි මේ පෘථිවියේ ඒ පරිසර ආචාර්යතුම දැන් ඒ කියන්නේ ඔබතුමා පිළිගන්නේ විද්‍යාවෙන් පෙන්නේ විද්‍යාව කියන්නේ මම ඒක විද්‍යාවට විද්‍යාවට නැති එක්කෙනෙක් ඉන්නේ ඔයා කතා කරන්නේ විද්‍යාව ගැන භෞතික විද්‍යාඥයෝ මේ ගැන පොත්පත් ලියලා තිනවා ඉන්ටර්නෙට් එකේ බලන්න නෑ නෑ මේ කවුරුත් අපිට කැල්කියුලේට් කරලා පෙන්වන්න බෑ කවුරුත් නිකන් ජනපදයේම
දැන්තර ඩේවිඩ් ගිලෙන්ට් කියන එක නේද? දැන් ඔබතුමා ඔබතුමාගේ මතය අනුව අද මේ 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 අද වෙනතුරුත් ඔබතුමා හිතන්නේ කිසි පුද්ගලයෙක් හන්දට ගියේ නැහැ කියලා කියන්නේ පස්සේ බලන්න. ඒ කියන්නේ මේ මොහොත දක්වා. ඔව් ගිල නැහැ කියලා කියන්නේ මම කියන්නේ මේ මම මේ මවල කියනවා නෙමෙයි. මම කියන්නේ අර අධ්‍යයනය කළා අර විද්‍යාඥයෝ කියලා තියෙන සාධකත් එක්ක කල්පනා කරලා බලුවම සාමාන්‍ය බුද්ධියටත් එක්ක අපිට නෑ හිතන්න සාධක. විද්‍යාව කියන්නේ ඒකනේ. අපිට අපි නිකන් පිළිගන්න මොකටද දැන්? අපි ඕක ඉතින් මේ පින්පත් පෙක නාසා එක කිව්වයි කියලා. සලකුණු දෙක කොහෙන්ද ආවේ? පින්තූර මම කිව්වනේ මුලින්ම ඒ සලකුණු කොහෙද හැදුවේ කියන එක. ඒක වෙනම ආ මේ දැන් මේ පින්තූරත් චීනෙන් ගත්ත පින්තූර චීනෙන් ගත්ත පින්තූර විතරයි තවම එකම පැහැදිලි පින්තූරයකට තියෙන්නේ. නාසයෙන් ගත්ත සියලුම පින්තූර හන්දර ඔක්කොම ප්‍රශ්නකාරී. නෑ ඉතින් චීනේ පින්තූර ආරම්භ කරනවා විතරයි හන්දේ වර්ණේ පිළිබඳ ප්‍රශ්න තෙලුණා ඒක. නෑ ඉතින් චීනේ ඇමරිකානු හිතන්නේ තිය හන්දේ වර්ණේ වෙනක චොකලට් වර්ණයක් තියෙන ඒක හොයාගත්තේ චීනෙන් ගත්ත පින්තූර වල ඇමරිකාව හන්දට බැස්ස කියලා පින්තූර තියෙනවා නම් පිළිගන්නවද ඔයා? එතකොට හන්දට බැස්සයි කියලා පින්තූර හන්දට අඩිපාරවලුත් පේනවනේ. කාරකක ගිය මේ රෝද පාරවලුත් පේනවනේ. ඉතින් එයා පිළිගන්නේ නැත්ත. ඒත් මම ඉස්සලා කිව්වා ඔයා ඔබතුමා මේකට ඔච්චර විශ්වාසයක් තියෙනවා නම් ඔට්ටුවක් ගන්න. අපි එමුනේ අපි අපි ඒක ඒ තත්ත්වෙකට කාරණා කරමු. නෑ නෑ කැමති කැමති ගන්න.